It's the biggest series of the year, the Daraz World Cup Payback with Bristol and Live Guard. As we discuss and analyze the Sri Lankan matches at the T20 World Cup and give you the chance to win 100 times Sri Lanka's score in cash. Live from the Cricket Club Cafe. Please welcome your hosts, Shaq and Callum Shrima. Good afternoon, ladies and gentlemen, and welcome to the Daraz World Cup Payback series, coming to you live on the PodHUB platforms of Facebook and YouTube, and also going live on Channel 1 and Dialogue TV. It's a very, very interesting day today. It's a very important day as far as Sri Lanka is concerned. And we've got such a packed show lined up for you with different segments. We've got Sam joining us live from Abu Dhabi. We've got Azam Amin, who's going to basically talk about something very interesting that sort of transpired today. We're going to find out more details on exactly how it is going to affect Sri Lanka's progress in this particular World Cup. And also, just before I do introduce our guests in the studio, I'd like to say a big thank you to our sponsors on the show with us. Of course, it's Daraz on the show. If you want 11 million on the 11th month of the year, 11 lucky winners to win 11 million rupees daily for the first 11 days in November, all you need to do is log into the Daraz app and shop to win more. Daraz 11 shop opportunity, shop more and win more. Bristol Institute of Business Management also on the show with us, and of course all you need to do if you want to be a part of their intake, 0777 907755 is the number. And Live Guard, tough battery with super strong active grid technology, energy unlimited. Such a packed show we have for you. We've got so many things that we want to talk about, and of course it's time for me to introduce my co-host and my friend, of course, Callum Srimal in the studio, and our guest for today's show is Farveez Maharoof. Callum, thank you Shaq. I think සුබ දවසක් ප්‍රාර්ථනා කරන අප දේශ නිරතුරුවම බලා සිටින අපිව ග්‍රහණය කරගන්න අපි බොහෝ දේ පිළිබඳව කතිකා කරන අපේ PodHUB ප්‍රේමීන්ට Payback ප්‍රේමීන්ට ඉතින් T20 ලෝක කුසලානේ 7 වෙනි තරගාවලිය මේ පැවැත්වෙන්නේ අද 4 වෙනි දිනේ. අදත් මූලික වටේ තරග දෙකක් පැවැත්වෙනවා. එකක් අපිට නොයිසනම් ශ්‍රී ලංකාවට අතිශයින්ම වැදගත්. ඒ තමයි තීරණාත්මක තරගයක්. ශ්‍රී ලංකාව සහ අයර්ලන්තය අතර තරගය. ඊට පෙර ආතුව පැවැත්වෙනවා නැමීබියාව සහ නෙදර්ලන්තය අතර තරගය. මේ තරග දෙකම පැවැත්වෙන්නේ එක්සත් අරබ් එමිරාජ්‍යයේ අබු ඩාබිහි සේඩ් ෂයික් ක්‍රීඩා පිටියේදී. දෙරටම එක් තරගයේ බැගින් ජයග්‍රහණය කළා තියෙනවා. ඒක මතක තියාගන්න. එක ප්‍රසාද ලකුණු බැගින් තමයි මේ ජයග්‍රහණ පූර්වයේ ඉන්නේ. එතකොට මොකද ශ්‍රී ලංකාව නැමීබියාව පරාජයට පත් කරා. අයර්ලන්තය නෙදර්ලන්තය පරාජයට පත් කළා. එතකොට ශ්‍රී ලංකාව දිහා බලපුවාම අද ලැබෙන ආරංචි මාර්ග අනුව මැද පෙළ සවිමත්. අවිෂ්ක ෆර්නෑන්ඩෝ වටා තමයි ඉනිම ගොඩ නැගෙන්නේ. බානක රාජපක්ෂ ඉන් අනතුරුව මහේල ජයවර්ධනගේ තීරණයකට අනුව ඔවුන් මැද පෙළට තල්ලු කරලා තියෙනවා. සබයි ඒ ඉනිම ගොඩ නැගෙන ආකාරය පිළිබඳව තමයි අපි සතුටටපත් වුණේ. ඉක්ුත් තරගයේ දිහා බලපුවම ඒ වගේම ආරම්භය තාම අසාර්ථකයි ශ්‍රී ලංකා කණ්ඩායමේ. චන්දිමාල් නිශ්ශංක සහ කුසල් පෙරේරා කලබල වුණාද කියලා අපි හිතමු එහෙම. හොඳයි. එතකොට පන්දුකරණය සාර්ථකයි. තීක්ෂණ සහ හසරංග දෙදෙනා දඟපන්දු යවන්නන් දෙපළ තමයි ඒකම ලහිරු කුමාර සහ චමිර දුෂ්පන්ත. චාමික කරුණාරත්නත් ආරම්භක පන්දු යවන්න හැටියට යමක් කර බෝප වෙනවා. ඌට හොඳ අවස්ථාවක් ලැබෙනවා. ආරම්භක පන්දු යවන්න හැටියට කටයුතු කරන්න. ඒ කියන්නේ හොඳ මානසික උත්තේජනයක් අනිවාර්යෙන් ලැබෙනවා. ආරම්භක පන්දු යවන්නන්ගේ තනතුර ලැබෙනවා කියන්නේ ඉතින් තනතුර අනුතුරක් කරගන්න නැතුව කටයුතු කිරීම තමයි අතිශයින්ම වැදගත් වන්නේ. තාම මේ තරගාවලිය මතක තබා ගන්න. තාම මේ තරගාවලිය අඩු ලකුණු මත තමයි තීරණය වන්නේ. මොකද වාර්තා වෙච්ච වැඩිම ලකුණු ඊයේ තමයි වාර්තා වුණේ. ස්කොට්ලන්ත කණ්ඩායම ලකුණු 165ක් ලබා ගත්තා. විකට් 9කට ඕවර් 20 දී ඔමානයේදී හැබැයි අබු ඩාබියේ වැඩිම ලකුණු සංඛ්‍යාව අයර්ලන්තය හඹා ගියා. නෙදර්ලන්ත කණ්ඩායම ලකුණු 106ක් වුන් ලබා ගත්තේ. ලකුණු 107 ලබා ගත්තේ 16 වෙනි ඕවරේදී. ඉතින් මේක තමයි රෂීද් ඛාන් කියන පරිද්දට ඇෆ්ගනිස්තානයේ මේක සම්පූර්ණයෙන්ම දඟපන්දු යවන්නන්ගේ තරගාවලිය. අපි ඒක එහෙම කල්පනා කරමු. මේක කුටිම පන්දු යවන්නන්ගේ තරගාවලියක් බවට පරිවර්තනය වෙලාද කියලා අපිට හිතන්න අමාරුයි. මොකද ක්‍රිකට් කියන්නේ සම්පූර්ණයෙන්ම බැට්ස්මන් ගේම් එකක්. පිතිකරුවන්ගේ
ගේම් එකක්. නමුත් පන්දු යවන්නන්ට මාරු වෙලා තිබෙනවා. මොකද මේ තියෙන තනතිලි සහ සියල්ල එක්ක. ෂැක් කිව්වා අද අපේ ආරාධිතයා කවුද කියලා. තාම ක්‍රීඩා කළ හැකි මට්ටමේ ඉන්න කෙනෙක්. මොකද තාම මේ දශක 40ක් නෑ වයස බලපුවාම. ඒ කියන්නේ හැබැයි එක් දින තරග 109ක් ක්‍රීඩා කළා ලකුණු 1113ක් ගහලා තියෙනවා. ඒ වගේම විකට් 135ක් අරන් දෙනවා. ටෙස්ට් තරග 22ක් ක්‍රීඩා කළා තිනවා. ලකුණු 556 විකට් 25ක් ඔහු ලබාගෙන තිබෙනවා. වේග පන්දු යවන කරේ T20 තරග 8ක් ක්‍රීඩා කළා ලකුණු 33ක් ලබාගෙන තිබෙනවා. විකට් 7ක් ලබාගෙන තිබෙනවා. පුහුණු කරුවෙක් හැටියට පටන් අරන් ඊට පස්සේ කළමනාකරුවෙක් දැන් ජගත් විස්තර විචාරකයෙක්. අපිවත් දැන් දැනුවත් කරන අපිත් දැන් ඔහුගෙන් යමක් අපිට උපුටාගත හැකි සමස්ත තරගාවලියේ මේ වතාව ගැන ඔබ කල්පනා කරන්නේ කොහොමද? ඔබට පේන්නේ කොහොමද? අයිබෝන් කලුම් අයිබෝන් ෂැක් මුලින් කියන්න ඕනේ මම හිතන්නේ තරගාවලියක් වශයෙන් ගත්තම අතිම හරිම කම්පිටිටිව් ටූර්නමන්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අපි දැන් අපි තරගකාරීත්වය වැඩිම කියලා කියන්න පුළුවන්. ඒකත් අපේ විශේෂයෙන් බංග්ලාදේශ ගාව මැද්දක බැලුවම ඔමානය සහ ස්කොට්ලන්තේ උණ්ඩ දුන්න අභියෝගය. ඒකෙන් පේනවා දැන් අපේ සෝෂියට් රටවලුත් යම්කිසි මට්ටමකට දියුණු වෙලා. ඉතින් අපේ ගෲප් එක ගත්තත් මම හිතන්නේ අයර්ලන්තය ටෙස්ට් වරම් දිනාගෙන ඔවුන්ගේ හොඳ කණ්ඩායමක් ඉන්න හොඳ වෘත්තිමය වශයෙන් ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ ඉන්න ඒ වගේම හොඳ පුහුණුකරුවෙක් ඉන්නවා ලංකාවේ පුහුණු කරපු ග්‍රෑන්ඩ් 14. ඉතින් මම හිතන්නේ තරංගාවලිය සම්පූර්ණයෙන් බැලුවොත් එහෙම මෙතරම් කම්පිටිටිව් තරංගකාරීත්වය වැඩිම තරංගාවලියක් කියලා කියන්න පුළුවන්. අනිත් ඒවා හා සසඳා බලද්දී මගේ පෞද්ගලික මතය ඒකයි. හොඳයි. මෙතන බොහෝ දේ කතා කරමු. ෂැක් මම ඔබට අවස්ථාව දෙන්න කැමතියි. We obviously have quite a few things that are lined up as far as the show is concerned today, and right now we're just about to get into our first segment of the show. We've got many segments that we want to make sure that our viewers be part of. The first segment, of course, is the trivia segment. Every show we basically ask you a question, a T20 trivia question, and one lucky person is going to walk off with a personally autographed ball courtesy of the guest of the day every day on the show. Now today's guest, of course, is Farveez Maharoof. The winner is going to be walking off with a personally autographed ball courtesy of Farveez Maharoof. And a big thank you going out to Mr. Cricket, who obviously have given us the bats and the balls today for all our viewers. A one-stop cricket shop in Kote Road, Nugegoda, providing a whole range of cricket gear to cover all your cricket needs. Now the question is going to appear on the screen. Callum's going to do all the needful just for you right now. Callum, here's your question. මෙන්න තියෙන ලෝකුසාන T20 තරගාවලියේ ඉතිහාසයේ තරගාවලියේ ක්‍රීඩකයාට හිමි ත්‍යාගය ලබාගත් එකම ශ්‍රී ලාංකික ක්‍රීඩකයා කවුද? මහිල ජයවර්ධන, තිලකරත්න දිල්ෂාන්, කුමාර සංගක්කාර, ලසිත් මාලිංග. ලෝකුසාන T20 තරගාවලියේ ඉතිහාසයේ තරගාවලියේ ක්‍රීඩකයාට හිමි ත්‍යාගය ලබාගත් එකම ශ්‍රී ලාංකික ක්‍රීඩකයා කවුද? මහිල ජයවර්ධන, තිලකරත්න දිල්ෂාන්, කුමාර සංගක්කාර, ලසිත් මාලිංග. එතකොට කවුද දැන් මේක ජයග්‍රහණය කරන්නේ? මේක කොහොමද ඔබ සඳහා යොමු වන්නේ කියන එක. මෙතින් right. T20 ප්‍රශ්නාවලියට ඔබ සිතන නිවැරදි පිළිතුරු මෙන්න තියෙනවා. දුරකථන අංක WhatsApp කරන්න තියෙන්නේ. දැන් මේ පාර නම් කතා කරන්න බෑ. ගිය පාර නම් අපි අවස්ථාව ලබා දුන්නා කතා කරලා උත්තරේ කියන්න. නිවැරදි පිළිතුරු 0.740යි 0.662යි 63. ඒක ඔබ මම හිතන්නේ පහසුයි මේ ස්ක්‍රීන් එක තිරේ දිහා බලපුවම ලියා ගන්න. WhatsApp කරන්න තමයි අත්‍යවශ්‍ය. මම හිතනවා ජයග්‍රහණය කරන්න ලිහිසි. මොකද ක්‍රිකට් ප්‍රේමීන් දැන් වෘත්තීය මට්ටමේ ෆෑන්ස්ලා ඉන්නේ. ඒ ප්‍රොෆෙෂනල් ෆෑන්ස්ලා ඉන්නේ. එහෙම මට්ටමක් තියෙනවා. මොකද දැන් සමහරලාට ඔවුන්ගේ ඔපිනියන්ස් ප්‍රකාශයට පත් කරන්න පටන් ගන්නවා. සමහර ඒවා ඇත්තටම ගන්න පුළුවන්. සමහර ඒවා ගන්නම බෑ. ඒ කියන්නේ එහෙමත් අපි හිතමු අර මේ හොඳ රහක් තියෙනවා, සමහර ඒවා මිලු රහක් නෑ. අන්න ඒ වගේ එකක් තමයි අවසානයේ තියෙන්නේ. ඉතින් Right, so there you go. So all you need to do is basically give us the answer to that particular question, and you walk off with a personalized autographed ball courtesy of Farveez Maharoof. And the show is called Payback, and there's a reason why the show is called Payback. This is the third Payback series that we have for you, and all you need to do is call particular numbers and predict Sri Lanka's final score in all Sri Lanka matches, and if you land on that score, you walk off with 100 times that particular score. And on your screen, Callum, those are of course our rules. You can read the rules out for our viewers right now. මේ
මේක කරන්න මේ ගේම් එකක් ඇත්තටම. මේ ගේම් එක මේක සෙල්ලමක් කියලා අපි හිතමු. මේක තරගයක් අපි ඉක්ුත් අවස්ථාවක මේ වගේ අනුමාන කරලා එහෙම නැත්නම් අනාවේකයක් කියලා අපි ලොකු මුදලක් පිරිනැමුව. ලකුණු ශ්‍රී ලංකාවේ මුදලින් බැලුවොත් රුපියල් 30000කට ආසන්නව ඊටත් වැඩිද මන්දා. ඔව්. ඒ කියන්නේ ඔබට තියෙන්නේ මේ තියෙන්නේ. දැන් ශ්‍රී ලංකාව අද හිමි කරගන්න අවසාන ලකුණු සංඛ්‍යාව කුමක් විය හැකිද? එක දුරකථන අංකයකින් එක අනාවේකයක් පමණයි වුණ බලංගු. ලකුණු 100ට අඩු නම් 0.77යි 0.62යි 444 අමතන්න. ඒ කියන්නේ ඔබ කතා කරන්න ඕන. ලකුණු 101කින් ඉහළ නම් 101කට වැඩියෙන් ලබා ගන්න ඕන නම් 0.76යි 673යි 34යි 44 ඔබට පේනවා මේ දුරකථන අංකයේ කුමක් වෙනවද? ජයග්‍රාහකයන් පළ කරන නිවැරදි අනාවේකී අගය වගේ 100 ගුණයක් ත්‍යාගයක් ඔබට මුදලින් ලැබෙනවා. කියන්නේ අපි කියමු 200 ඒවා 200ක් කියලා කිව්වොත් 200 ඒවා 100ක්. රුපියල් 20000ක් දෙනා ගන්න පුළුවන්. සියලුම ජයග්‍රාහකයන්ට මේ ත්‍යාග මුදල අපි Payback මේ තරග මාලාව එසනම් වැඩසටහන් මාලාව අවසානයේදී ඔබට පිරිනවන්න බලාපොරොත්තු වෙනවා. පහසුයි. Thank you, Callum. All right, now of course we are going to be crossing over live to Abu Dhabi, and Sam is standing by right now to find out more details and give us more details on exactly what is going to be happening with the match today. Plus, he's also spoken to a very interesting gentleman right after the match, the previous match between Sri Lanka and Namibia. So we got Sam, who's going to be on screen any moment from now, as he's going to give us all the details that we need to know. But apart from that, of course, we've got quite a few things that are lined up for you right here on the Daraz World Cup Payback series. Callum just gave you an indication as far as the Payback competition is concerned, how you can actually predict and win yourself 100 times that final score, and also the personally autographed ball that we have every show right here on Payback. Now we're going live on our PodHUB platforms as we wait for Sam to come up on screen. There he is. Hi Sam, good afternoon. How are you? Very good afternoon. Doing very, very well. Excited and looking forward to a good competitive game against a team that we shouldn't take lightly. Of course, we shouldn't take any team lightly in a World Cup. But Ireland, seeing what they did against Netherlands, I'm starting to feel a little worried. But I think Sri Lanka also put on a good show. We've got a very strong unit now, at least from what we've seen. Yes, a couple of weak links here and there, but other than that, I think we're going to get this in the bag. So excited, nervous, and confident at the same time. I can't find a word to put them all three together, unfortunately. Sam, I think Callum wanted to actually ask a question about the crowd. Callum? Oh, අනිවාර්යයෙන්. ඊයේ අපි දැක්කා මෑතකදී කියන්නේ තරගයක දකින්නට හිටපු වැඩිම ජනකාය සෑහෙන කාලයකට පස්සේ ඒක විශ්ව විචාරකයන්ුත් සඳහන් කරා සමහරු මේ මුව ආවරණ මුකුත් නැහැ. මොකද ඒකට හේතුව තමයි ඒක පෙන්නලම ඩැනි මොරිසන් කිව්වා මේ සම්පූර්ණ වැක්සිනේටඩ් සහ PCR පිළිබඳව සම්පූර්ණ අවසරය ලැබිලා තියෙන්නේ. ඔවුන් ඒ නිසා තමයි නොබියව ක්‍රීඩා පිටියේ ඉන්නේ කියලා. කොච්චරද ඊයේ සෙනගක් හිටියද සමීර්? කැලුම් අයියා අපේ මීඩියා බොක්ස් පැත්තෙන් බලද්දී ලංකාවේ සෙනඟ ගොඩක් හිටියේ ওই පැත්ත තමයි. අනිත් පැත්ත එච්චර ටිකට්ස් මං හිතන්නේ මේ වික් එක කියලා ඒගොල්ලන් මං හිතන්නේ මෙතේ අබුදාබි වල මේ ෂේක් සයිඩ් ක්‍රීඩාංගණයේ දුබායි හා ෂාර්ජා බලද්දී අබුදාබි වල තාම ස්ට්‍රික්ට් රූල්ස් තියෙන්නේ. දැන් අපි උනත් මම මේ මගේ පවුලත් එක්ක මෝල්ස් නැත්තම් කොහේ හරි ගියත් මෙතන මේ ස්ට්‍රික්ට් රූල් එකක් තියෙනවා. වැක්සිනේටඩ් වෙන්න ඕනේ. අනික පැය 72ක නෙගටිව් PCR එකක් පෙන්න ළමයි ඇතුළට යන්න ඕනේ. ඔව් ඔව්. එතකොට ග්‍රවුන්ඩ්ස් එකේ තියෙන ওই වගේම රූල් එකක්. දැන් අපි උනත් මාධ්‍යවේදියෝ තුනත් ප්‍රෙස් බොක්ස් එකටත් යන්න අපිට ඒ ග්‍රවුන්ඩ් එකට ඇතුල් වෙන්න පැය 72ක නෙගටිව් PCR එකක් කරලාමයි යන්න ඕනේ. එතකොට මං මන්ඩේ කරපු එක තමයි මට අදත් මේ යූස් කරන්න පුළුවන් වෙන්නේ. ක්‍රවුඩ් එක පැත්තෙන් බැලුවොත් මං හිතනවා ඔව් එහෙම ඒගොල්ලන්ට මේ ස්ට්‍රික්ට් රූල් එකක් නැහැ මාස් එක දාගෙනමයි ඉන්න ඕනේ කියලා. ඒ කියන්නේ වැක්සිනේට් වුණොත් අර PCR එක තිබ්බත් මාස් එක it's not compulsory. ඒත් ඉතින් අනිතික ග්‍රවුන්ඩ් එකට ඇතුළට ගියාම කොහොමත් මිනිස්සු මේ ළඟ ඉඳන්නේ මැච් එක බලන්නේ. so එහෙම අර මේ ෆන් එක කඩන්න නැතුව වැඩකුත් නැහැ හැම මැච් එකක් බලලා. ඔව් මේ ඔයදී බ්‍රදර්ව හම්බුණාද?
බරද කියන්නේ කවුද? මේ බකා යුනිස්ව මේ දැන් ඔබ සමීර යුනිස්ින්ද මම මේ හැබැයි නේ ඔබ ෆැමිලි එකත් එක්ක ගියා නම් මේ නෑදෑකම ගියා සමානක් ඒක නිසා මහා මොනවා බකා යුනිස් වගේ අයියා කෙනෙක් හිටියා නම් අද මම මෙහෙ නෑ නේ මමත් ක්‍රිකට් ගහනවාද පාකිස්තාන ඔබ මෙහෙත් ක්‍රිකට් ගහනවා මොනවා වුණත් මහා මොනවා හරි ඔබට දැන් අහන්න තියෙන්නේ සමීර් මේ can you ask the question ලංකාවේ ටීම් එකේ ප්‍රැක්ටිස් සෙෂන් එකට ගිහලා පොඩ නෙට් බෝල් ඇක්ෂන් බෝල් කරේ නැද්ද? සමීර් හොඳ ලෙෆ්ට් ආම් ෆාස්ට් බෝල් මේ මිදියන්නේ. නෑ එතරම් තාම මේ ඒ ලෙවල් එකට ගිහිල්ලා නෑ මහා ඔයාලා වගේ නෙවෙයි අතින් තාම ඩිවිෂන් 3 ක්‍රිකට් ගහන්නේ බට් නෑ හැබැයි මේ ඒක ගැන කියන්න තිබ්බා ඊයේ අපි දැක්ක මේ අපේ මේන් ටීම් එක ආවේ නෑ ප්‍රැක්ටිස් කරන්න අබුඩාබි නෙට්ස් වලට ඒත් ඉතින් අර සංචිතියේ නොහිටින බෝලර්ස්ලා බැට්ස්මන්ලා ඇවිල්ලා ප්‍රැක්ටිස් කරා දැන් අපි දන්නවා මේ සංචිතියේ 15යිමයි ඉන්න ඕනේ හැබැයි අපේ ලංකාවෙන් 23ක් අරන් ගිහිල්ලා තියෙනවා ඒ 23න් 10ක් විතර ඇවිල්ලා හිටියා මේ ගහපු 11 දෙනා නැතුව ඒ කට්ටිය ඇවිල්ලා ඊයේ ප්‍රැක්ටිස් කරගෙන හිටියා මේ සඳකෑන්ලා තව කබිදු මෙන්ඩිස්ලා ප්‍රවීන් ජාවික්‍රමලා ඒ කට්ටිය ඔක්කොම ඊයේ ප්‍රැක්ටිස් කරගෙන හිටියා එතකොට අර බෑකප් එකක් විදියට ඒගොල්ලන්ව රිද්ම් එක තියන්න හදන්නේ මං හිතන්නේ. Just another question, Samir. Any of the players, the batsman who was in the playing 11 came to have a hit yesterday at the net session? Was it optional? Not that I know of, because unfortunately I wasn't able to go to the net session yesterday. But from what I saw, the videos that ICC media had released, and from some of the other networks, I don't think the other 11, the players other than the match playing 11 were there. Yeah. Right. Okay. All right. ඒක කීන විදිහට තව කණ්ඩායමක් ඉන්නවා එහෙම පිටින්ම. දැන් මම ඒක ඇහුවේ කලුමයි විශේෂයෙන් බැට්ස්මන් කෙනෙක් ෆේල් වුණාම සමහර වෙලාවට සමහර බැට්ස්මන්ලා ඉන්නවා කෙලින්ම නෙට් එකට ගිහිල්ලා පොඩ්ඩක් අර කොන්ෆිඩන්ස් එක හදාගන්න ඉලා මැච් එකට කලින් ගිහිල්ලා ප්‍රැක්ටිස් කරනවා. සමහර අය ඉන්නවා තනිකර ඩේ ඔෆ් එකක් අරගෙන ක්‍රිකට් ඇක්ටිවිටිස් මුකුත් කරන්නේ නැතුව මයින්ඩ් එක රිලැක්ස් කරන එක. ඉතින් ඒ තමයි මම බැලුවේ අපේ ෆේල් වෙච්ච බැට්ස්මන් තුන්දෙනා ඒ කියන්නේ ඒ ලෙවල් එකේ ඉඳලා තියෙන එක මම දන්න එකක් රස්සෙත් වැඩි රෙස්ට් එකක් ඕනේ බැක් ටු බැක් ශ්‍රී ලංකාවට ඕනේ. I think හරි වැදගත් මෙන්ටලි ප්‍රිපෙයාර් වෙන එක. ඒක තමයි මම සමීරගෙන් ඇහුවේ ඒ ප්‍රෙපරේෂන් එකම හදාගත්තේ. ඒක පොඩ්ඩක් අපි මීට වැඩි දීර්ඝව කතා කරලා ඉතින් මම ඔබට අවස්ථාව දෙන්න ෂෙක්. Thank you so much, Samir. And of course, Samir is actually in the UAE right now. He's shuttling between Dubai and Abu Dhabi, and he's, of course, formulating lots of great video content for everybody who's watching the Payback shows. Now, this is something that is called Street Talk, and he caught up with a fan after Sri Lanka's victory against Namibia, and this is what he had to say. Take a look. Street Talk, brought to you by Arabian Nights Restaurant, the authentic Arabic and Middle Eastern cuisine. Shawarma range, Arabic grills, falafel, muhalabia with a range of paratha wraps and the royal sahan, along with hummus packs available over the counter, prepared to original authentic recipes to give you that delicious, unbeatable flavor of true Arabia in every bite. Arabian Nights Restaurant, Kollupitiya, Vehiwala, and now in Talawathagoda. The perfect look for Arabian food. Hotline 0112 301 031. හරි අද මැච් එක දින්න මොකද්ද හිතන්නේද මැච් එක ගැන? මැච් එක කියන්නේ අපි කොහොමද පෙරදුනොත් දින්නොත් ඉතින් කොහොමද අපිට අපේ ලංකාවට තමයි අපි සපෝට් කරන්නේ. මැච් 10 පෙරදුනොත් කොහොමද එකක් දින්නොත් ඇති අපිට. ඒක අනිවාර්ය කොයි හිටියත් ලෝකේ කොයි මැච් තිබ්බත් අපි යනවා ඉතින් බලන්න. අපි නම් අබුදාබි ඉන්නේ හැම මැච් එකට වෙනවා ඉතින්. හරි නැමීබියා නම් ගහගත්තා. අනිත් ටීම් දෙක ගහයිද මොකද්ද හිතන්නේ කියන්නකො. අනිවාර්ය ගානවා. දැන් අපේ කොල්ලෝ තම දැන් පොඩිනේ තාම යාලගේ ඒජ් තියෙනවා. එලා හොඳට සෙල්ලම් කරා කිස්සරාට. තව අවුරුදු 2-3ක් යද්දි දැන් මයිලෙලා එමේ ඉද්දි හරි සතුටු විනේ. ඔය සංගලා මයිලෙලා අනිවාර්ය අපේ ටීම් එකට සපෝට් කරනවා කියන්නේ. ඉතින් හරි සතුටුයි ඉතින්. ඔයද කේවල් මම කඳාන්න නාගොඩ කඳාන්න. මේසර කප් එක උස්සයිද? ඔව් එහෙම කියන්න බෑ. ඉතින් ෆුල් try එකක් දෙවුනේ. අනිවාර්ය try එකක් දෙනවා ඉතින්. හරි ලංකාවේ ඉන්න මිනිස්සුන්ට පොඩි මෙසේජ් එකක් දෙන්නකෝ. ඔව් ඉතින් අනිවාර්ය ඉතින් මොනවද කියන්නේ අනිවාර්ය සපෝට් කරන්න. ඉතින් කොහොම සපෝට් කරන්න වෙනවනේ. ඉතින් අපි ලංකාවට වෙන කාට සපෝට් කරන්නද? Right, thank you. Street Talk, brought to you by Arabian Nights Restaurant, the authentic Arabic and Middle Eastern cuisine. Shawarma range, Arabic grills, falafel, muhalabia with a range of paratha wraps and the royal sahan, along with hummus packs available over the counter, prepared to original authentic recipes to give you that delicious, unbeatable flavor of true Arabia in every bite. Arabian Nights Restaurant,
Kollupitiya, Dehiwala and now in Thalawathagoda. Perfect look for Arabian food. Hotline 0112 301 031. මිලියන හීන විසිකරනෑ හිත ඇතිනම් මේ ඇතිනේ ආහා හරි හා ගාඩක් තියෙන කාලෙ හිනහෙනවා ටන් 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 තිතින් දරස්ගා opportunity අපට අත බැනුවා ආහා හරි හා ගාඩක් 11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න දරස් app එකට login වෙලා shopping කරන්න shopping කරන තරමට දිනුම් opportunity වැඩි 11 වෙනිදාට ලොකුම discount එකක shopping කරන්න 11 opportunity shopping කරන opportunity මල්ලි මොකද්ද ප්‍රශ්නේ? කවුද නෙමේ? ඇයි මාව දැකලා නැද්ද? මාලිංග අයියා. කොච්චර try කරත් start වෙන්නේ නැහනේ. හරි බලමු. අයියෝ මල්ලි. හොඳම දේ තියෙද්දි මොනවද මේ බැටරි? ලිව් ගාඩ් බැටරියක් දැම්මම නම් මෙහෙම වෙන්නේ නැහනේ. ඔයාගේ වෙහිකල් එකකට දැම්මම ලිව් ගාඩ් බැටරියක් දාගන්න. වසර 5ක් දක්වා වගකීම අලුයන් පසු විශිෂ්ට සේවාව සහ දීප ව්‍යාප්ත නියෝජිත ජාලය සමග සීමා සහිත ඩග්ලස් & සන්ස් පුද්ගලික සමාගමේ වසර 30ක අඛණ්ඩ විශ්වාසය. ලිව් ගාඩ් බැටරි ශක්තිය අසීමිතයි. We all know that juggling cash can be tough, but if you're careful and thoughtful, you might have enough. For that laptop for work or that cute party dress, buy what you need, no hassle, no stress. Break up the payment, split into 3. Pay a third at checkout, the rest interest-free. If you're a banker, a baker, a teacher, or a waiter, if you want it, you got it. Buy now and pay later. We don't need long forms or your personal history. We've thought this through. No magic, no mystery. So next time at checkout, when you're waiting to pay, just think of Coco and split it your way. Coco, split it in 3, interest-free. LG Super Over Offer. Buy LG Wi-Fi inverter air conditioner and stand a chance to win 5 Apple MacBook Airs. Valid only for purchases between 17th October and 13th November 2021. Type LG AC space your invoice number and SMS to 77100. Want to know what's the latest in the world of cricket? The facts, cricketing updates, key insights, some memorable cricketing moments, all in one place. Log on to www.crickwire.lk. මිලියන හීන විසිකරනෑ හිත ඇතිනම් මේ ඇතිනේ ආහා හරි හා ගාඩක් තියෙන කාලෙ හිනහෙනවා ටන් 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 තිතින් දරස්ගා opportunity අපට අත බැනුවා ආහා හරි හා ගාඩක් 11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න දරස් app එකට login වෙලා shopping කරන්න shopping කරන තරමට දිනුම් opportunity වැඩි 11 වෙනිදාට ලොකුම discount එකක shopping කරන්න 11 opportunity shopping කරන opportunity
11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න දරාස් ඇප් එකට ලොගින් වෙලා shopping කරන්න. shopping කරන තරමට දිනුම් opportunity වැඩි. 11 වෙනිදාට ලොකුම discount එකක shopping කරන්න. 11 opportunity. shopping කරන opportunity. Welcome to the LG Smart World. Connect to your AC anywhere, anytime. Ocean black protection prevents condenser corrosion. LG air conditioners. Smart life begins today. විස්සයි ලෝක කුසලානිය මග නොහැර රස විඳින්න. සියලුම ඩයලොග් ටෙලිවිෂන් පාරිභෝගිකයන්ට ක්‍රීඩා channel 6ක්ම රුපියල් 149ක සුවිශේෂී මිලකට. ඇක්ටිවේට් කිරීම SMS හෝ My Dialog app මගින්. ඩයලොග් ටෙලිවිෂන් ශ්‍රී ලංකාවේ අංක 1 ටෙලිවිෂන් රසාස්වාදය. Daraz World Cup Payback with Bristol and Live God. Live from the Cricket Club Cafe. Official travel partner Classic Travel. Official website partner Quickwire. Official TV partner Dialogue TV. Daraz World Cup Payback. Thank you very much. Welcome back to the Daraz World Cup Payback series. We are coming to you live from the Cricket Cafe in Colombo. We're streaming live on our PodHUB platforms on Facebook and YouTube and going live on Channel 1 on Dialogue TV. Lots of stuff happening on the show. We've got Farveez, Maharoof, our special guest on the show today, and it's time for us to talk about the playbook segment. Before we get into that, Callum, let us know exactly what the playbook segment is all about. ඔව් එතනට යන්න අපි මෙන්න මෙහෙම පාර හදාගමු. මොකද මිකි ආත ඔහු සඳහන් කරලා තියෙනවා මහා චන්දිමාල් යලිත් ලකුණු අතරට එයි කියලා ඔහු හිතනවා. ඒ වගේම එයාට හොඳම නම්බර 3 කියන එක තමයි ඔහුගේ විශ්වාසය. මොකද පුහුණු තරගයකදී ඔහු පන්දු 44කදී ලකුණු 84ක් ලබා ගන්න තිබුණා. ශ්‍රී ලංකාව දෙකට බෙදලා ක්‍රීඩා කරපු තරගයකදී පෙරහුරු තරග 3ේදී හැබැයි ඔහු මේ ඉක්ුත් තරග 3ම ගත්තොත් 18යි 13යි අපි මේ පළවෙනි මැච් එකේ ලකුණු 5යි ලබා ගත්තේ. චන්දිමාල් දස්කම් නැති වුණොත් ධනංජය හරි චරිත අස්ලංකා හරි සමහරට කණ්ඩායමට එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. පැතුම් නිශ්ශංකට තව අවස්ථා කීපයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද ඔහු ස්ට්‍රේට් හිට්ස් එහෙම නැත්නම් කෙලින් පන්දුවල පහර දීමට රුසියෙක් වන බව තමයි මිකි ආත සඳහන් කරන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ පුහුණුකරු. ඒකම කුසල් පෙරේරා ඊළඟ තරගයේදී එදාට වඩා අද හොඳ වෙයි කියලා ඔහු කල්පනා කරනවා. එතකොට මාධ්‍ය හමුවේදී බානුක රාජපක්ෂ කියලා තියෙනවා. අපි එතනට තමයි මේ එන්නේ දැන්. කණ්ඩායමේ පිටිකරන අනුපිළිවෙල පිළිබඳව තිබූ ගැටලු සියල්ලම මහේලි ජයවර්ධන විසින් විසඳලා තියෙන බව තමයි ඔහු සඳහන් කරන්නේ. එතකොට අවිෂ්ක නම්බර 4ට ගෙනලා තියෙනවා ආරම්භක පිටිකරුවා. එතන සිට ඒකම බානුක නම්බර 5ට එනවා. කොමුණත් එක දිගට තරග 5ක් සහභාගී වීම තමයි මේකේ ප්‍රධානම එක. ඔබ ලකුණු ලබා ගත්තත් ලබා නොගත්තත් තරග 5ක් ලබා දීමන සාමාන්‍ය විදිය මහා. ඉතින් මේකට වඩා ඌමනාවට වඩා පරිස්සම් වීම එපා කියන එක මහේල පැහැදිලිව කියලා තියෙනවා ශ්‍රී ලංකා ක්‍රීඩකයන්. අර මේ ඩිෆෙන්ස් ගහන්න ගිහිල්ලා තමයි සමහරවිට සීමාව ඉක්ම ආරක්ෂා වෙන්න ගිහිල්ලා තමයි සියල්ල වෙන්නේ. දැන් මෙතන අපිට පේන දේ තමයි අවිෂ්ක ෆර්නෑන්ඩු වටා තමයි මේ ඉනිම ගොඩනගන්නේ. හැබැයි අවිෂ්කව දවා ගන්නත් තාක්ෂණානුකූලව විශ්ලේෂකයන් වග බලාගෙන ඇති. මොකද මේ දැන් ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ මහ විශාල වෘත්තියක් නේ. විශ්ලේෂණය කරන ඇනලයිස් කරන්න ඔහු බලාගෙන ඇති. ඔහු පරිස්සම් වෙන්න ඕන කොහොමද කියන එක තමයි අපි දැන් මේ අද දවසේ ප්ලේබුක් එකේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. එන්න කියන්න අවිෂ්ක මොනවද නොකල යුත්තේ කළ යුත්තේ කියලා. මෙමය කලම අපි අවිෂ්කගේ ටෙක්නික් එක බැලුවොත් අපි අවිෂ්ක දැන් ලංකාවට ශ්‍රී ලංකාවේ මම අවුරුදු 4ක් විතර කාලයක් වෙනවා දැන්. ඉතින් ඔහු පටන් ගන්නකොට ආරම්භ පිටිකරුවෙක් වශයෙන් ඇවිල්ලා මම හිතන්නේ පොඩ්ඩක් කල් යනකොට ඔහුගේ සාමාන්‍ය හැම පිටිකරුවෙක් වගේම ඔහුගේ වීක් පොයින්ට් එකක් තියෙනවා. දැන් මම කතා කරොත් දෙක පන්දයන්ෙක් වශයෙන් මම ඔපොසිට් ටීම් එකේ ඉන්නවනම් මම ගොඩක් වෙලාවට බලන්නේ අවිෂ්ක ෆර්නෑන්ඩෝව අවුට් කරන්න බෝලේ රයිට් ආම් බෝලර් කෙනෙක් වශයෙන් බෝලේ සීම් කරලා හරි ස්විං කරලා බෝල ඇතුළට ගේන්න. අයි කිව්වොත් අවිෂ්ක ෆර්නෑන්ඩෝ සාමාන්‍යයෙන් මම මේ පැත්තට හැරලා පෙන්වුවොත් එමේ මගේ chance එක කැමරාවකට බැට් කරනවා ගොඩක් ඔෆ් සයිඩ් එකට ගහන්න තමයි ගොඩක් බලන් ඉන්නේ. එතකොට ෆ්‍රන්ට් ෆුට් එක වැඩිය ඔෆ් සයිඩ් එකට එන්නේ ඉඩ ගන්න ඕන නිසා ඔෆ් ස්ටම්ප් එකේ බර වෙලා ඉන්නේ. ඒ වගේම බවුන්සර් පන්සා කෙටි පන්දු වල හරිම ස්ට්‍රෝං. ඒ කියන්නේ හුක් පාර සහ කට් පාරට. ඒතකොට පුළුවන් තරම් මම මේක පන්දුවන්නෙක් වශයෙන් මම බලන්නේ බෝලේ පුළුවන් තරම් යාට මේ පිච් අප් කරලා බෝලේ මූව් කරලා ඇතුළට ගේන්න. ඒ කියන්නේ එයාගේ බැට් එකයි පැඩ් එක අතර
ගැප් එකෙන් එක බෝල් එකක් ගන්න නැත්නම් කකුලවත් දාන්න LBW එකට. ඒක තමයි මගේ පාදයේ සහ පාවරණ මැද පන්දුවට පාදයට සහ ඒ වගේම විකට්ටුවක් දාන්නත් ඒ වගේම සවුත් ආෆ්‍රිකා සීරීස් අපි දැක්ක දෙපාරක් විතර කෝඩ් බෑන් උඩ තුන ඒකොත් අලුත් බෝලට කකුල වැඩි යන්නේ නැති නිසා. ඉතින් වෙලා තියෙන කලුමයි කිව්වා වගේ ජාත්‍යන්තර තරමේ දැන් අපි data කොච්චර දිනවද කිව්වොත් හැම weak point එකම strong point එකම තරඟ එකක් දෙයක් ගහද්දි අපිට හොයාගන්න පුළුවන්. අවිෂ්ක ෆෙර්නෑන්ඩ් නම්බර 4 ආපයකින් වෙලා තින්නේ පන්දු දෝලනය අඩුයි ඒ වෙලාවට. ඒ වගේම ස්පිනර්ස්ලා ගොඩක් දඟපන්දු යනනම් ගොඩක් වෙලාවට දාන්න ඉතින් ඔහුට සෙට් වෙන්න වෙලාව වැඩි. තව දෙයක් තමයි අපි කතා කරේ ඔහු පන්දු 10ක් 12ක් වගේ 20 20 තරඟවල ගන්නවා සෙටල් වෙන්න. ඒ ගන්න 10 12 එයාට ගොඩක් දුරට සිංගල් එක යූස් කරලා එක සිංගල් එක සෙල්ලම් කරලා සෙට් වෙන්න වෙලාව ගන්න පුළුවන්. අපි දන්නවා ලංකාවේ ටීම් එක වශයෙන් අරන් බැලුවොත් කුසල් ජනිට පස්සේ top order batting batsman ලගින් ලේසින් හයව ගන්න පුළුවන් අවිෂ්ක ෆෙර්නෑන්ඩ්ට ඒක කරන්න හේතුව තමයි ඔහුගේ බේස් එක. සාමාන්‍ය අපි කියනවා ලොකු පාරක් ගහනකොට ඉස්සර කකුල වැඩි අරින්න එපා කියලා. වැඩි ඇරියාම මුළු ඇඟම ඕපන් අප් වෙනවා. ක්‍රිකට් කියන්නේ සයිඩ් ඔන් ගේම් එකක්. පුළුවන් තරම් සයිඩ් ඔන් ඉන්න ඕනේ. අපේ ලෝකේ ඉන්න හොඳ හිටර්ස්ලා බැලුවොත් කිරන් පොලාඩ් ඉඳලා දැන් අපි මොඩර්න් ක්‍රිකටර්ස්ලා ගත්තොත් හාර්දික් පාණ්ඩේ මං හිතන්නේ ලොකු නම් දෙයක් වශයෙන් මං ගත්තොත් ඔවුන්ගේ තියෙන පවර් හිටර්ස්ලා සීක්‍රට් එකේ තියෙන ඔවුන්ගේ left shoulder එකම ප්‍රයෝජනයක් ගන්නවා. අපි ගොඩක් තරුණ කණ්ඩායම අපේ කණ්ඩායම විතර නෙමෙයි මේ ජාතික කණ්ඩායම විතර නෙමෙයි පොඩි ළමයි පවා ලොකු හිට් එක ගහනකොට හිතනවා අපි හයියෙන් ගහන්න ඕන කියලා. හයියෙන් ගහන එක නෙමෙයි කරන්න ඕනේ. ෂේප් එක තියාගන්න. ඉස්සරහා කුල හරිම වැදගත්. වැඩි අරින්න නැත. හරි ඒ ගමන් මේක ඕපන් අප් වෙන ඔක්කොම. මේක සයිඩ් ඔන් තියාගන්න ඕනේ. සයිඩ් ඔන් තිබ්බම තමයි අපි ගෝල්ෆ් ස්විං එක කියලා කියන්නේ. ඔව්. ඒක අවිෂ්ක ෆෙර්නෑන්ඩ් හොඳටම දෙන අයකොත් අවිෂ්ක ෆෙර්නෑන්ඩ් is not a slogger. He is a timer. එයාට බෝලර් ටයිම් කරන කෙනෙක්. right කාලය මැන පහර දෙන්න. හොඳට දැන් මේ දවස්වල ඇත්තම කිව්වොත් හොඳටම බැට් කරනවා. ඔව්. එතකොට එයාට අවුට් වෙන chances හරිම එයා මිස්ටේක් එකක් කරන්න ඕනේ නැත්නම් ආපු ගමන් එයාව අවුට් කරන්න ඕනේ. ඒ වේග පන්දු යන්නගේ පැත්තෙන්. ඔව්. දඟ පන්දු යන්නගේ පැත්තෙන් ගත්තොත් මම ෆීල්ඩ් එකත් එක හදලා පෙන්නන්නම් පොඩ්ඩක්. මම ඔපොසිට් නායකයා නා. ප්‍රතිවාදී කණ්ඩායමේ නායකයා නා මමත් දඟ පන්දු යන්නගේ යූස් කරනවා. අයිකෝ මම මේ කියන්නේ ඔහු සාමාන්‍යයෙන් මම දැන් ෆීල්ඩ් එක හදලා පෙන්නුවොත් දැන් මේ බෝලර් විකට් කීපර් දැන් මම ස්පින් එකට මම හදන්නේ. ඔව්. ඕවර් හයින් පස්සේ. හරි. මෙතන ආබන් ෂෝට් තර්ඩ් එකක් තියෙනවා මම. කවර් පොයින්ට් එකක්. ස්වීපර් කවර් එක පස්සේ ෂෝට් එක්ස්ට්‍රා කවර්, ලොන්ග් ඔෆ්, ෂෝට් ෆයින් ලෙග්. ෂෝට් ෆයින් පොඩ මෙහෙට කරලා තියන්න. ඩීප් ස්ක්වයර් ලෙග් මේ කඩු රකින්න. මේ ඩීප් මිඩ් විකට් සහ මේ ලොන්ග් ඔන්. මේ පන්දු යවන්න. මමත් ලෙෆ්ට් ආම් ස්පිනර් මේ පැත්තෙන් දැම්මන. දැන් ගිය තරඟයේ අයර්ලන්ත කණ්ඩායමේ ලෙෆ්ට් ආම් ස්පිනර් ශ්‍රී ලංකාවේ නැහැ. එක්කෙනෙක් ඉන්නවා ජෝර්ජ් ඩොක්ටර්. ඔව් මම ගොඩක් දැකලා තියෙනවා. ඒකත් මම ප්‍රාන්ත ගන්නකොට ඔව් සමසෙට් ශ්‍රී ලංකාව ඔව් හොඳ පන්දු යවන්නේ. පන්දු දංකවන්න පුළුවන්. හොඳට අත්දැකීම් තියෙන එක්කෙනෙක්. හැබැයි ගිය තරඟයේ ශ්‍රී ලංකාවේ නැහැ. මේ තරඟය ටැක්ටික්ස් බැලුවොත් සමහරට ගහන්න පුළුවන්. ඒකත් ඒ කණ්ඩායමේ අයර්ලන්ත කණ්ඩායමේ පුහුණු කරු අපේ ග්‍රෑන්ෆෝඩ් ඉන්නේ. ඉතින් අපේ ගොඩක් දේවල් එයා දන්නවා. මම සර්ප්‍රයිස් වෙන්නේ අයර්ලන්ඩ් කණ්ඩායම තරඟේ ජයග්‍රහණය කරත් එක වෙනසක් වුණොත් විශේෂයෙන් left arm spinner ඒකත් අපේ ඉන්න right handers ඉන්න set එකත් එක්ක ඩොකරල් ගේන්න ඉඩ තියෙනවා. ඉඩ ගොඩාක් ලොකු ඉඩක් තියෙනවා. ඒකත් කුසල් ජනිත් පෙරේරා සහ බානු රාජපක්ෂ හැර මම හිතන්නේ ඔක්කොම right handers ලා අපි ඉන්න නිසා පිටත දඟපන්දු යවන්නේ හරිම වටිනවා. ඉතින් මේ ෆීල්ඩ් එක මම කතා කරත් අවිෂ්ක ෆෙර්නෑන්ඩ්ට මම ප්‍රතිවාදී නායකයා. ඔබ කියන්නේ ඔෆ් ස්පිනර් කෙනෙක් වටිනවා. left arm spinner. left arm spinner. left arm spinner මම කතා කරන්නේ. පාදක පන්දු. පාදක left arm spinner කෙනෙක් මම කතා කරන්නේ. බෝලේ පුළුවන් තරම් left arm spinner දංකවන්න ඕනේ. අවිෂ්ක ෆෙර්නෑන්ඩ් කරන දෙයක් තමයි මිඩ් විකට් එක මෙතන කියන්නේ මම දැන් right hand මෙතන ඉන්න ගමන් මිඩ් විකට් ඕපන් වෙච්ච ගමන් අවිෂ්ක ගොඩක් දුරට කකුල හරහාට දාලා මෙතනට වර්ක් කරන්න හදනවා ගොඩක් වෙලාවට. ඒ කියන්නේ මිඩ්ලන්ඩ් ලෙග් බෝලේ. ඕෆ් ස්ටම්ප් බෝලේ හරි ලේසියෙන් අවිෂ්ක ෆෙර්නෑන්ඩ් මේකට ආයකොත් හොඳ ඔෆ් සයිඩ් ප්ලේයර්. මේන් සයිඩ් එක යාගේ ඔෆ් සයිඩ් එක. ඕකේ. ෂෝට් මිඩ් එක නැති වෙච්ච ගමන් ටක් ගාලා එක යූස් කරන්න. ඒ කියන්නේ එක ගහන්න අපි කියනවා අපි කඩනවා කියලා. රිස්ටෙන් කඩන ගමන් টপ එජ් එකක් වගේ යන්න ෂෝට් එක්ස්ට්‍රා කවට නැත්නම් කෝටන් බෝල් එකක් යන chance එකක් තියෙනවා. ඒ වගේම left arm spinner ගේ කකුල වදන්න chance එක වැඩි front foot එකේ. ඒකෝත් ඔය කකුල හරහට දාලා මෙතන short mid එකට මෙතන single එක save කරන්න කවුරුත් නැහැ. ඔව්. මෙතන තනි කර වේකන් මෙතන එක්කෙනා හැර මේ අංශක මම හිතන්නේ 300 ගණන් විතර තියෙනවා මෙතනම. ඔව්. එක දෙක use කරන්න පුළුවන්. ඉතින් අවිෂ්ක ආපුව මම කරන්නේ ගොඩක් දුරට මෙතන එක දෙක ගන්න එක. ඒතර අර left arm spinner බෝලේ දංගවනවා. හරිම වැදගත්. එතනින් ටැක්ටිකල් චේන්ජ් එකක් ගන්න පුළුවන්. අනිත් ප්‍රශ්නේ තමයි දිවා රාත්‍රී සෙල්ලම් තරඟ සෙල්ලම් කරන්නේ රාත්‍රී තරඟ සමා වෙන්න. ගොඩක් දුරට පින්න තියෙනවා. පින්නත් එක්ක දංගවන්න පුළුවන්ද කියන ප්‍රශ්නයක් එනවා. අපි ගිය තරඟේ දැක්කා
පින්නත් එක ලංකාවන් හම්බුනේ බෝල ගොඩක් දුරට ස්කිඩ් වුණා. ඒ කියන්නේ කාසි වාසිය අතිශය වැදගත් ශ්‍රී ලංකාව. අනිවාර්යයෙන්ම වැදගත් කියන්නේ මේක අනිත් එක තමයි අපි දැන් සාමාන්‍ය අපේ ස්ට්‍රෙන්ත් එක අපේ ඇවිල්ලා ලකුණු පන්දුර මුලින් පහර දීලා ලකුණු දාලා ඩිෆෙන්ඩ් කරන එක. ඒකත් මම කලුමයි මයෙන් આવොත් එම අපේ ස්ට්‍රෙන්ත් එක මොකද්ද? මම කියන්නේ බෝලිං. අපේ තියෙන ස්ට්‍රෙන්ත් එක බෝලිං. බෝලිං ස්ට්‍රෙන්ත් එක උනාම පුළුවන් තරම් ලකුණු මුලින් බැට් කරලා ටොස් එක දින්නොත් බැට් කරලා ඩිෆෙන්ඩ් කරන්න හදනවා. හැබැයි අපි මුලින් මුල් තරංගයේදී අපි චේස් කරේ පින්න නිසා. ඒතර අපේ ස්ට්‍රෙන්ත් එකෙන් එළියට මේ ශ්‍රී ලංකාන්නේ අපි. ඒතර අපි දැන් නිකන් හිතන්න ගිය තරංගේ කඩලු 3ක් ගියා. අපිට තියෙන මේ පීඩනය. ඉතින් අපි ලකුණු හඹා යනකොට අපේ টොප් ඕඩරේ 3 දෙනා එක්කෙනෙක් ගහන්න ඕන අඩුම ගාන ඕවර් 15ක්වත්. දෙක වෙන්නේ නැහැ. ඒතකොට පීඩනය වැඩි නම්බර 4 5 6 7 8. අපි 6 7 8 කියන්නේ අපේ ඉන්න හොඳම 3 දෙනෙක් ඕන්ලාව 6 ගහන්න පුළුවන් 3 දෙනෙක් ඉන්නේ. ඒතකොට අපිට 4 පාත් ෆෝම් එකේ ඉන්නවා. 1 2 3 කාලෙත් තිස්සේ කන්සිස්ටන්සි බැලුවොත් එම ලොකු අඩුපාඩුවක් එතන තියෙනවා. ඒ නිසා මේවා තමයි ටැක්ටිකල් චේන්ජස් අපි හරි පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් ජෝර්ජ් ජොග්ලර් ගැන කතා කරොත් සාමාන්‍ය මම පිළිගන්න දෙයක් තමයි එයා කළමයි විනිං ටීම් එකක් මාරු කරන්නේ නැහැ. ඔව්. මේ මගේ මතය. හැබැයි ටැක්ටිකල් මූව් එකක් නිසා මාරු කරන්න chance එකක් තියෙනවා. ඒක සමහරට අද අයර්ලන්ත කණ්ඩායම කරන්න පුළුවන්. ඔව්. අනිත් එක ජෝර්ජ් ජොග්ලර් ගේම් එක. ග්‍රෑම් ෆෝඩ් ඉන්නත් නිසා. ග්‍රෑම් ෆෝඩ්ත් එක මම ශ්‍රී ලංකා නිසා මම කියනවා ග්‍රෑම් ෆෝඩ් කියන්නේ හොඳම ටැක්ටිෂියන් කෙනෙක්. ඒ වගේම හાર્ඩ් වර්කර්. අපි කියන්නේ ටිපිකල් සවුත් ඇෆ්‍රිකන්. ප්‍රැක්ටිස් කරනකොටත් 100% අපිට දෙනවා පැය 3-4 ප්‍රැක්ටිස් කරලා කියන්නේ ප්ලේයර්ලට දෙන්න පුළුවන් 150ක් විතර එයා දෙනවා. ඉතින් ඒ වගේම අපේ ක්‍රීඩකයෝ ඔක්කොම දන්නවා. ඔබට හම්බෙච්ච හොඳම පුහුණුකරු වුණුද? මම ලංකාවේ සමහරු කියන්නේ අත්‍තරම ආපම අපේ ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩකයන් ඔවුන් කියන්නේ ඔවුන්ට හම්බෙච්ච කියන්නේ කවුරු හරි එක්කෙනෙක් නම් කරන්න කිව්වොත් ඔහු කියන්නේ මම මෙම එක්කෙනෙක් අනිවාර්යෙන් ග්‍රෑම් ෆෝඩ්. හැබැයි මම පෞද්ගලිකව මගේ ක්‍රිකට් දිවියේ එක ලෙවල් එකේ ඉඳලා අනිත් ලෙවල් එකට මාව ගේන්න එක හේතුවක් වුණා ටොම් මූඩි සහ ට්‍රෙවර් බේලිස්, විශේෂයෙන් ටොම් මූඩි. ඒක මම පිළිගන්නවා. හැබැයි ට්‍රෙවර් බේලිස්ුත් හිටියා. හැබැයි මට වැඩිම සපෝට් එක දුන්නේ මම ගගේ පීක් එකේ ඉන්න කාලේ ටොම් මූඩි. ඉතින් මම පෞද්ගලිකව ගොඩක් ඉගෙන ගත්ත කෙනෙක්. එයාත් ඕල් රවුන්ඩර් කෙනෙක්. අපි ගොඩක් මට කතා කරලා මාව කියනවා නෙක්ස්ට් ලෙවල් එකට අරන් ගිය කෙනෙක් කියලා මට යවන හඳුන්වලා දෙන්න බෑ. හැබැයි ග්‍රෑම් ෆෝඩ් උත් අවතක්සරු කරන්න ඒකත් හાર્ඩ් වර්කින් වගේම ටැක්ටිෂියන් පැත්තෙන් ඔව් ඊටාම හොඳයි. ඉතින් මම කියන්නේ මේක දෙය කරන්න පුළුවන්. ඔව්. ඔප්ෂන් එකක් තියෙනවා කියලා තමයි මට කියන්න තියෙන්නේ. එතකොට අපිට අවශ්‍ය Yep, so there you go, ladies and gentlemen. That, of course, is your Playbook series, and Farveez Maharoof giving us his indication and his strategies as to what possibly the Irish might use for tonight's match against Sri Lanka. We'll take a break. We'll be back right after this. Playbook, brought to you by Experience the most tranquil and comfortable drive. Cushioned on the securer drive's optimized tread pattern that reduces road vibrations and tire noises. Thank you very much, ladies and gentlemen. Welcome back to the Daraz Payback series right here, coming to you live from the Cricket Cafe in Colombo. Thank you so much to our sponsors on the show with us. Daraz want 11 million. If you want to win 11 million on the 11th of month of the year. Now, 11 lucky winners are going to be obviously in for a super treat courtesy of Daraz. All you need to do is log into the Daraz app and shop to win more. It's Daraz 1111. Lots to talk about, and of course we still have to cross over. We've got Sam also standing by. We have Azam Amin. Like I said earlier on, a very interesting piece of information sort of came out this morning courtesy of the ICC. I think we're also going to be speaking to Farveez on that one. But lots more on today's match. Kalum, Sri Lanka taking on Ireland. Big match for Sri Lanka. ඔව්. මේක වශයෙන් තීරණාත්මක තරගයක්. මීට පෙර ආතුව ශ්‍රී ලංකා කණ්ඩායමට හම්බෙලා තියෙන අයර්ලන්ත කණ්ඩායම 2009 දී එක වතාවයි මහා ඒකෙදී ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 9කින් ජයග්‍රහණය කළා තියෙන්නේ. බලමු ලකුණු 9කින් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 144 විකට් 9කට සනත් ජයසූරිය 27ක් ලබාගෙන තිබුණා. මහේල ජයවර්ධන ලකුණු 78ක් ලබාගෙන තිබුණා තරගයේ. ඊට පස්සේ අයර්ලන්ත කණ්ඩායම ලබාගෙන තිබෙනවා ලකුණු 135යි. ඔව් ලකුණු 9ක ජයග්‍රහණයක් ලබාගෙන තිබෙනවා. ඕවර් 20 ලකුණු 135යි. හැබැයි විකට් 7යි ඔවුන්ගේ දැවි ගිහලා තියෙන්නේ. මාලිංග විකට් 2යි, ජන්ත මෙන්ඩිස් විකට් 2යි. ඊට පස්සේ ඒ කියන්නේ මේ 2009න් පස්සේ අවුරුදු 12කට පස්සේ හම්බන්නේ අයර්ලන්ත කණ්ඩායම. අයර්ලන්ත කණ්ඩායමේ ඔවුන්ගේ ඉකුත් දස්කම් පිළිබඳව ඔබට කිව්වොත්
අපි අමතක කරන්න නරකයි ලසිත් මාලිංගගෙන් පස්සේ T20 තරගයක පිට විකට් 4ක් ලබාගෙන ඩබල් හැට්‍රික් එකක් ලබා ගන්නවා කර්ටිස් කැම්පර්. ඔහු ඇත්තටම මේ ඕවර 4යි ලකුණු 26කට විකට් 4ක් ලබා ගන්නවා. එතකොට අපි අමතක කරන්න හොඳ නෑ මොකද අයර්ලන්ත කණ්ඩායම හොඳට ක්‍රීඩා කරන ක්‍රීඩකයින් කවුරු හරි ඉන්නවනේ ටක් ගාලා එංගලන්ත කණ්ඩායම කතා කරලා එයාව අපිට දෙන්න කියලා දැහැ ගන්නවා. එහෙම එක්කෙනෙක් තමයි ඔයින් මෝගන්. අයිරිෂ් ක්‍රීඩකයෙක්. ඔහුත් දැන් එංගලන්ත කණ්ඩායම නියෝජනය කරනවා. එතකොට මාක් එඩය ඔහුත් හොඳ පන්දු යවන්නෙක්. ඕවර 4ක් යවලා ලකුණු 9 දීලා තියෙනවා. විකට් 3ක් ලබා ගත්තා. අපි මේ කණ්ඩායමේ ඉන්න කැපී පෙනෙන අනෙක් ක්‍රීඩකයා තමයි පෝල් ස්ටයිලින්. ඔහු ආරම්භක පිටිකරුවෙක් හැටියට කටයුතු කරනවා. ඒ වගේම කෙවින් ඔබ්‍රයන්. ඔව් කෙවින් ඔබ්‍රයන් උත් ඉන්නවා. අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයෙක් සහ ප්‍රවේශම් වෙන්න ඕන අනෙක් ක්‍රීඩකයා ශ්‍රී ලංකා කණ්ඩායම. ගැරත් ඩෙලනි. ඔහු ආපහු කණ්ඩායමට ඇවිල්ලා ඉන්නවා. මේ සියල්ලම එංගලන්ත ලීග් ගහපු අය. ඒක ස්ටයිලින් මුළු ලෝකෙම තියෙන 2020 තරඟ සඳහා සහභාගීලා හොඳ අත්දැකීමක් සන්නද්ධ අපි සාමාන්‍යයෙන් කියන හොඳට T20 සඳහා ටෙම්පරාදු වෙච්ච ක්‍රීඩකයෙක්. මේ ලේසින් අතාරින්න බෑ. මම හිතන්නේ වෘත්තීය වශයෙන් ක්‍රීඩකයෝනේ. ඒකවත් මුලින්ම අයර්ලන්ත කණ්ඩායම දැන් ඔය 2009 තරගයක් කතා කරා. ඒ තරගේ මම 12th man. ඒ තරගේ ශ්‍රී ලංකාවේ ලෝඩ්ස් ක්‍රීඩාංගණේ මට හොඳට මතකයි. ඒ තරගයට කරින් කරට ගිහිල්ලා අපි ක්ලෝස් මැච් එකක් දෙන්න. ඉතින් අයර්ලන්ත කණ්ඩායම 2007 ගාපු වර්ල්ඩ් කප් එකේත් අපිත් එක්ක අපි උන් ලේසියෙන් පෙරද්දුවා. හැබැයි ඒ තරඟාවලිය තුන් පාකිස්තානේ පෙරද්දුවා. මම තව ලොකු ටීම් එකකුත් පෙරද්දුවා මට මතක විදියට. ඒ වගේ කාලයක් තිස්සේ හොඳට කරන් යන කණ්ඩායමක්. ඒ වගේම වෘත්තීය ක්‍රීඩකයෝ නිසා ප්‍රොෆෙෂනලිසම් එක උඩින්ම තියෙනවා. මොවුන් දන්නවා මොනවද වෙන්න ඕනේ කියලා. ගොඩක් ක්‍රීඩකයෝ එංගලන්තේ ප්‍රාන්ත ගන්නවා. ඔව්. එතකොට ඒ අත්දැකීම් මම හිතන්නේ දැන් මම සාමාන්‍යයෙන් එංගලන්තේ ප්‍රාන්ත කියන්නේ මේ ස්ටයිලින් ක්‍රීඩා කරන්නේ මිඩල් සෙක්ස් කණ්ඩායම. මිඩල් සෙක්ස් යන one of the toughest teams. ඒ කෙවින් ඔබ්‍රයන් මම හිතන්නේ IPL හැර අනිත් ඔක්කොම ලීග්ස් වගේ සෙල්ලම් කරලා තියෙනවා. I think අපි දැනගන්න ඕනේ දැන් මේමයි ප්‍රශ්නේ තියෙන්නේ අපේ ඉන්න ෆෝමැට් එක මම හිතන්නේ අපේ ඉන්න පන්දු යවීමේ තියෙන බලයනියත් එක්ක මම හිතන්නේ අර නෙදර්ලන්ත කණ්ඩායමට ගහපිටට ගහන්න පුළුවන් කියලා. ඔය සෙල්ලම් දාන්න හම්බෙයි කියලා. ඒකත් අපේ ඇවරේජ් ස්පීඩ් අරන් බැලුවොත් පළවෙනි තරඟයේදී 140 උඩින් තුන් දෙනාම. ඉතින් ඒක සාමාන්‍යයෙන් දුර්ලභයි ඒෂියන් ටීම් එකට. බන්ධන පාකිස්තාන සාමාන්‍යයෙන් ඉන්නවා. ඒ වගේම ලංකාවට ගත්තොත් එimhe 140ක් රාත්‍රී කාලයේදී බෝල සීම් වෙනකොට ලේසි වෙන්නේ නැහැ. ඒකත් සාමාන්‍යයෙන් දුෂ්මන්ත චමිරගේ එක පන්දුවක් අපි කුත්තරේ දැක්ක පැකට කිලෝමීටර් 149. මම කියන කලම තුන් දෙනාගේ ඇවරේජ් ස්පීඩ් 140ක්. 145යි ලහිරු කුමාරගේ. ඔව්. ඇවරේජ් ස්පීඩ් 140ක් වුණාම සාමාන්‍යයෙන් දන්න බැට්ස්මන් කෙනෙක් මම බැට්ස්මන් කෙනෙක් නම් පන්දු යවන්නේ 140ට දානකොට පොඩ්ඩක් තිගැස්සීමක් තියෙනවා. රයිට්. ඒ වගේම ඇසෝෂියේට් ක්‍රිකට් සෙල්ලම් කරනකොට 140ක් කියන්නේ සාමාන්‍ය ඒගලන්ට හැමදාම සෙල්ලම් කරන්න හම්බෙන්නේ නැහැ ගේම්ස්. ඒ කියන්නේ පිටිවාදීන් වශයෙන්. ඉතින් මේවා තමයි සාධක. ඒතර මේ වගේ පිටිකරුවන් එක සෙල්ලම් කරනකොට ඇග්‍රෙසිව් පන්දු යවන්න ඕනේ. තේරෙනවද? අලුත් බෝල විකට් ගන්න බෝල් කරනවා. ඒකත් මිඩල් ඕඩර් එක අයර්ලන්ත කණ්ඩායමේ අත්දැකීම් බහුල නැහැ. ලෝකුස්ලානක තරංගාලයක් සෙල්ලම් කරනකොට අත්දැකීම් හරිම වැදගත්. ඔව්. ඉතින් ඒ අත්දැකීම තියෙන්නේ කෙවින් ඔබ්‍රයන් සහ පෝල් ස්ටර්ලින් නම්බර 1 2. ඒ දෙන්න එක්කෙනෙක්ට අපි උදේ පාන්දර අවුට් කරොත් ඊටු ටික මම හිතන්නේ වනිදු වසරංගයි මහේස් තීක්ෂණගේ තියෙන මිස්ට්‍රි කමට ඒකුත් අයර්ලන්ත කණ්ඩායම සාමාන්‍යයෙන් දඟපන්දු යනකොට එච්චර හොඳට සෙල්ලම් කරන්නේ නැහැ. ඉතින් මේවා තමයි සාධක. එතකොට මම කියන්නේ අයර්ලන්තය, නැමීබියා, නෙදර්ලන්ඩ්ස් මේ වගේ ඇසෝෂියේට් කන්ට්‍රීස් එක සෙල්ලම් කරනකොට විශේෂයෙන් අයර්ලන්ත ඇසෝෂියේට් කියන්න බෑ දැන් පෙසරන් තියෙන නිසා සමා වෙන්න. ඔව්. විකට් ගන්න ඇග්‍රෙසිව් බෝල් කරන්න ඕනේ. ඒක විකට් ගන්න තමයි රන් රේට් එක අඩු කරන්න පුළුවන් හොඳම chance එක. ඉතින් නව පන්දුවයි පළවෙනි පන්දුව අර 6යි මුලින් බැට් කරත් මුලින් බෝල් කරත් මම හැමතිස්සෙම කියනත් තමයි පළවෙනි ඕවර් 6 ටෝන් එක සෙට් කරන විදිහට තමයි තරගය යන්නේ. පළවෙනි තරගෙත් අපි පන්දු යවපු විදිහට කඩලු 3ක් දෙකද පවර් ප්ලේ එක ගත්තා ටෝන් එක සෙට් වුණා. ඉතින් ඒ වගේ ටෝන් එක සෙට් කරන ගමන් තමයි ඒ කණ්ඩායමේ මොමන්ටම් එක තියාගෙන දිගටම යන්නේ. Thank you very much, and of course, we're going to take a quick break right now. So when we come back, we're going to cross over once again back to Sam in Abu Dhabi at the moment. It's something that is actually happening in the Sri Lankan camp, or that is actually happening as far as the match today is concerned. Like we've always been saying, is the top 3, and something very interesting that Coach Mickey Arthur spoke about at the press conference yesterday. We're going to play that clip for you, and also speak to Sam as to exactly what the murmurs are that is going on right now. We're going to take a quick break. We'll be back right after the Daraz World Cup Payback series right here. Daraz World Cup Payback with Bristol and Live God.
Live from the Cricket Club Cafe. Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dialogue TV. Daraz World Cup Payback. මිලියන හීන විසි කරනෑ හිත ඇති නම් මේ ඇතිනේ ආහා හරි හා ගාඩක් තියන කාලේ හිනහෙනවා ටන් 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 ටිකින් දරස්කා opportunity අපට අත බැනුවා ආහා හරි හා ගාඩක් 11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න දරස් app එකට login වෙලා shopping කරන්න shopping කරන තරමට දිනුම් opportunity වැඩි 11 වෙනිදාට ලොකුම discount එක shopping කරන්න 11 opportunity shopping කරන opportunity මල්ලි මොකද්ද ප්‍රශ්නේ? කවුද නෙමේ? ඇයි මාව දැකලා නැද්ද? මාලිංග අයියා. කොච්චර try කරත් start වෙන්නේ නැහනේ. හරි බලමු. අයියෝ මල්ලි. හොඳම දේ තියෙද්දි මොනවද මේ බැටරි? ලිව් ගාඩ් බැටරියක් දැම්ම නම් මෙහෙම වෙන්නේ නැහනේ. ඔයාගේ වෙහිකල් එකකට දැම්මම ලිව් ගාඩ් බැටරියක් දාගන්න. වසර 5ක් දක්වා වගකීම අලවියෙන් පසු විශිෂ්ට සේවාව සහ දීප ව්‍යාප්ත නියෝජිත ජාලය සමග සීමා සහිත ඩග්ලස් & සන්ස් පුද්ගලික සමාගමේ වසර 30ක අඛණ්ඩ විශ්වාසය. ලිව් ගාඩ් බැටරි ශක්තිය අසීමිතයි. සල්ලි ගෙවන්න ගණන් අමාරුයි නේද? අපි දන්නවා හරි විදියට පරිස්සමෙන් කළොත් සල්ලි තියේ ඇති වෙන්න. ඔෆිස් එකට ලැප්ටොප් එකක්, පාටියට හැද ගවුමක්. කැමති දෙයක් ගන්න දැන් කරදර නැහැ, ප්‍රශ්න නැහැ. තුනට කඩලා බෙදලා ගෙවන්න. තුනෙන් පංගුවක් ගෙවලා ඉතිරිය පොලියක් නැතුව ගෙවන්න. ඔයා බැංකුවේද බේක කෙනෙක්ද, ටීචර් කෙනෙක්ද නැත්නම් වේටර් කෙනෙක්ද? කවුරු වුණත් ඔයාට ඕන දේ වැය කරගන්න. අද අරගෙන පස්සේ ගෙවන්න. විස්තර පුරවන්න දිග ෆෝම් අපිට ඕනේ නැහැ. මේක හරි සිම්පල්. ඇති අරුමෙකුත් නැහැ, පුදුමෙකුත් නැහැ. ඉතින් ඊළඟ සැරේ ගෙවන්න පොලිමේ ඉන්නකොට කොකෝ ගැන හිතලා ඔයා කැමති විදිහට බෙදලා ගෙවන්න. කොකෝ තුනට කඩන්න, පොලිය නැතුව ගෙවන්න. Are you traveling overseas? Be it business, pleasure, or education, we understand all aspects of travel and offer you a complete hassle-free experience in the new normal. Call Classic Travel, your trusted travel partner. මිලියන හීන විසි කරනෑ හිත ඇති නම් මේ ඇතිනේ ආහා හරි හා ගාඩක් තියන කාලේ හිනහෙනවා ටන් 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 ටිකින් දරස්කා opportunity අපට අත බැනුවා ආහා හරි හා 11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න දරස් app එකට login වෙලා shopping කරන්න. shopping කරන තරමට දිනුම් opportunity වැඩි. 11 වෙනිදාට ලොකුම discount එක shopping කරන්න. 11 opportunity. shopping කරන opportunity. TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. මිලියන හීන විසි කරනෑ හිත ඇති නම් මේ ඇතිනේ ආහා හරි හා ගාඩක් තියන කාලේ හිනහෙනවා ටන් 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 ටිකින් දරස්කා opportunity අපට අත බැනුවා ආහා හරි හා ගාඩක්
වෙනි මාසේ මුල් දවස් 11ේදී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න Daraz app එකට login වෙලා shopping කරන්න. shopping කරන තරමට දිනුම් opportunity වැඩි. 11 වෙනිදාට ලොකුම discount එකක shopping කරන්න. 11 opportunity. shopping කරන opportunity. Enjoy life and stay happy with LG from Abans. As a precautionary action to ensure the health and safety of you and your loved ones, we encourage you to switch from printed bills to the Dialog TV e-bill service today. To register for the Dialog TV e-bill service, just add your Dialog TV account number to the My Dialog app and select the e-bill subscription option. Dialog Television, Sri Lanka's #1 television experience. Daraz World Cup Payback with Bristol and Live Guard. Live from the Cricket Club Cafe. Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dialog TV. Daraz World Cup Payback. Thank you very much. Welcome back to the Daraz World Cup Payback series, coming to you live on our PodHUB platforms on Facebook and of course on YouTube, and coming to you live on Channel 1 on Dialog TV. Thank you very much. Daraz on the show with us, Bristol Institute of Business Management and LiveGuard. Now, in the previous match, of course, between Sri Lanka and Namibia, there was a lot of issues, a lot of murmurs going on about the top three. We've got Sam, who's obviously joining us once again live from Abu Dhabi at the moment. Sam, we had a brief chat about this earlier on, and we just need to find out what's the current situation. What are you hearing from the camp in regards to the top three positions in the Sri Lankan playing 11 for the match against Ireland today? Yeah, well, I mean, it's obvious after the first match. I think that was the only talking point that everyone had. You know, wherever you read, whatever shows went on, everyone's concerned about that top three. Are we sure that Pathum Nissanka and Chandimal belong in the T20 team? Well, it is what it is. That's what they have decided. And Mickey Arthur yesterday at the press conference, the pre-match press conference, he was very, very clear that look, he's backing Chandimal and he believes that Chandimal will come good, despite a lot of fans thinking otherwise. He believes that, you know, Chandimal is the ideal option at number 3, because from what we heard, he said, listen, Chandimal was supposed to be a reserve wicket keeper in this squad because Kusal Janit Pranav has his injury issues. So initially they picked him in the squad as a reserve wicket keeper, and obviously his experience and his batting is an additional tool. But then what happened was, over the last few games, in the warm-up games, and also it's not just the 4 warm-up games that we saw on TV, right? So we played two games against Oman, and then the 2 warm-up games with Bangladesh and Papua New Guinea. It's not just those. Even before that, in Sri Lanka, before we actually took off to the UAE, we played about 3 practice games, intra-squad practice games. And in that, Mickey Arthur said that Chandimal batted brilliantly. And when I say batted brilliantly, he batted against the likes of Lahiru Kumar or Dushman Chamira, and then, which is, I mean, we know our bowling attack is really good. So for him to be able to score 84 or 34 something in one of those practice games, that's when Mickey Arthur started to believe that, look, maybe we can make use of Chandimal in that number 3 position. For another reason, because there were other guys given opportunities at that place. Charita Salanka, Kamidu Mendis, maybe not as many opportunities as Chandimal, but apparently nobody else took up that chance and cemented their place. So they thought, you know what, instead of risking a youngster and failing, we'd rather, you know, have an experienced Chandimal in there. Now, people might disagree to that, but this is what's Mickey Arthur's justification of continuing with Chandimal despite that failure in the first match. So, hoping for the sake of the team that he might come good at least in this game, you know. So what we're going to do right now is obviously give you a clip of what Sam's been talking about. This is from the press conference that Mickey Arthur was present, and this is what he exactly had to say. Yeah, well look, he opened, and opening, to be fair, is probably his best position, but he was under no illusions that when Kusal Janith Pereira came back, that was KJP's position, and that got him the games in the South African series, was the fact that KJP was injured. So he was under no illusions to that. We kind of like that balance with Kusal Janith going fairly hard. It allows Pathum to play his game the Pathum way, and I was disappointed with how he got out last night. We had a chat about that today. We want to see Pathum hitting straight down the ground, because when he hits straight down the ground, that's when he plays his best.
And then Chandy is in that position with experience to kind of continue the work that either Kusal Janeth or Patum's done. You know, the last thing we wanted was to have two inexperienced players, Kusal Janeth getting out early, and then having two inexperienced players batting in the power play overs. That was the last thing we wanted. So that's what got Chandy the go, and we backed Dinesh Chandimal. I back him as a batsman. I back him as a player. So I'm just hoping that that tomorrow he gives us what we know he can give us, or what I saw from him in that practice game. So we're hoping obviously that something comes out right, but Sam's still on at the moment, and we've got our guest in the studio. Farveez, what do you think? Obviously the top three, yes, is still a bit of an issue for Sri Lanka. We haven't settled at the moment. Now Chandimal has been given a go to come in at number 3. What are your opinions on that? Shaq, how I look at it is the consistency. Now we spoke about the 4-pack games leading up to the Namibian game, the 2 games against Oman, as well as Bangladesh and PNG. The problem is not there. It's previously. Even you take the Indian series, the South African series, I was part of it as a commentator, so I saw the problems what we had at the top of the order. So that issue has been happening for a while. It's keep continuing, and we just pick on form, on merit at the same time. We can't do that. You need to have, when you're playing a World Cup, consistency, continuity, those are the words you got to move on. And here, unfortunately, I understand what Mickey is trying to make the point. I completely understand. But for me, you know, when you go into the first game, not sure who's going to bat at number 3, given till the last moment for 3 players to fight for 1 place, that itself shows how fragile the number 3 position is. If you ask me, yes, KJP is automatic choice. Pathum Nissanka continuity we're talking about before the World Cup, he was not even part of it, and straight away he's opening in the World Cup. And Mickey was saying about experience of Dinesh Chandimal. Yes, Dinesh Chandimal is experienced, but you know, batting with the home condition, knowing your own bowlers is different, and in a world stage when you're playing against a different sort of bowling attack is different. So you know, I don't agree with that point. Just because you score runs in a home and home game doesn't mean that automatically you can pick a team. Pick a player on a certain position. You need to play players on form. I'm not too sure how Charita Salanka and Dhananjay Silla, how the form is, because you know what I saw from the Oman game, you know, Charita Salanka got out pretty cheaply, as well as the 2 practice game, Dhananjay Silla couldn't score any runs. So this problem has been continuing for a while. This still is an issue until players score runs. But what I like is that players are being trusted, the continuity is being given, and the confidence is given. So that's something that we can't rely on. I mean, what we could do is, as a management, if I'm part of the management, I would love to continue with the same team, because you don't want to change a winning combination. So those are the little issues, you need to figure it out as soon as possible, because come the second round, there's no cakewalk there. It's going to be tough work. This is something that I think Callum obviously also wants to, we had a chat about this. If you do drop Dinesh Chandimal, who is going to take his place? I mean, who do you have? Thing is, I had the same question previously as well. Now, how I look at it, number 3, personally, I like to see Bhanuk at number 3, because I like the way he plays a very aggressive sort of a role. But at the moment, the way he's scoring runs at number 5, I understand players who are making runs on a certain position should be changed. But number 3 position, if you ask me on a personal note, I don't think Charita Salanka is a typical number 4 to 5 player. Similarly, Dhananjay Silla. So we do not have a number 3 settled player there. Only option, if Chandimal keeps failing, is to get Bhanuka from number 5 to number 3, and you could bring Dhananjay Silla or Charita Salanka, who's in good form at practices, to bat at number 5. And if Dhananjay Silla comes into the team, you're getting an extra bowling option as well with his off spin. And if you have more left-handers in the opposite team, you could utilize that as well. So these are the tactical battles we are going through. But I'm a believer you pick teams according to form, not for the opponent's strengths and weaknesses. You need to go with your own players who's in top form going into the game. Unfortunately, the situation we are in, we're still vulnerable when it comes to, apart from Kusal Janeth, the number 2 and 3. For me, it's a bit up in the air, But I'm loving the way the team has been continued to play the same moment.
We just a quick one, Callum, before we obviously move into the question. Okay. Sam's just standing by. He's just about to actually leave his hotel room, and he's obviously going over to the match. Sam, before you go, you got anything that you want to basically ask our guests, Maha and Callum? And you heard exactly what Maha had said. He would like to see Barnuka come up at number 3. I mean, we're still not settled. We're in a World Cup and we're not settled with our playing top 3 or top 4, so to say. Yeah, that's what I wanted to ask Maha actually, since you're on the topic of that number 3 and there's no settled batsman to take that place. Do you think, Maha, maybe we missed out on picking a couple of batsmen extra on this squad, because we saw in the T20 league that happened before the South Africa series, there were a few batsmen that fell. I honestly, personally felt that someone like a Kamindu Mendes could have been given more opportunities. Even in the warm-up games, I think he just got one game she got out for a duck. So maybe we are a batsman or two short in this squad. Is there anyone you think has been unfairly missed out maybe to this World Cup squad? Interesting opinion, Samir. I mean, if you look at the 15 who we have, Charit Tasalanga and Dhananjay De Silva, the issue is both middle order batsmen. And if the argument sake, I could say we could have picked one top order and one middle order batsman to have a much more balanced team. And that's exactly why Samir is asking me that question. So it's a bit of a tricky question. I don't know what made picking Dhananjay, Charit Tasalanga straight away than picking one more top order batsman. So these are the issues when you pick a team. You cannot sometimes predict things. You just need, sometimes you go with your gut. I think that's what the selectors have done. And unfortunately, at number 3 position, it's still not settled. I mean, we just keep moaning about it over and over again, and it's something that bothers me when I look at the entire setup. So, personally, if Barnuka is settled, I think he's settled at number 5. I mean, he's scoring runs, so I'm a firm believer whoever's scoring runs in a particular position should be changed. But in case a situation arises, we need a top order batsman coming at 3. I don't think Dhananjay or Charit is the option. Right. It has to be Barnuka coming at 3. Then at number 5, you could pick one of these players. So that's where nitty-gritty goes in. So it's going to be interesting to see, in case same momentum continues today, what's going to happen in the next game. In your time, we always went into World Cups and major events. It was always that Sri Lanka had a very good top order and a wobbly middle order. You had the guys like Sanats and Tarangas and Dilshans and Sangakaras in the top 3 and 4. And we were always, every show, every discussion on World Cup matches was about, okay, in case those guys get exposed early, then we it's unfortunate that I think what Sam's trying to say is the fact that in the previous World Cup matches, we obviously had very strong top order. We were pretty strong. I think he's back. I think Sam's back. Just going to cross over. Yeah, this is the unfortunate situation. Not great internet connection. So that's what he is basically. Sam's back. Yes, go on, Sam. Let's have your. So what you're trying to say is, previous World Cup matches, Sri Lanka very strong top order. We had a very wobbly middle order, and now things are completely changed around for this World Cup. Our top order is still undecided, but our middle order is possibly strong enough to take us through. Yes, that's what I was saying for Maharoof. Yeah. Yeah, I think good point that he pointed out. I mean, if you look at the past, I mean, it's very, very hard to compare those players with the present players. But I am a firm believer you need particular players in particular positions. And you look at Chandimal, he's batting at number 3. Sometimes he opens, sometimes he comes down in the middle order, and all of a sudden Avishka from 4 opening to number 4, Barnuka from 3 to 5. Luckily, that's working, right? And I believe our 4 and 5 is our core, because they are in form. In World Cup especially, you need players in form to finish off games. Exactly what we have. And we have a number 7 player. Charmi Karunaratne the last few months have been magnificent bat and ball. So you need someone there as well for them to, like even number 7 and number 6 with Dasun Shanaka. For those guys to play their natural game and to be the best at themselves, the top order has to lay the foundation, right? And unfortunately, with the players going through not scoring runs consistently, because you only can hold the position in the team by scoring runs as a batsman. And if you look at the past
probably starting from January, you take the list how many players have tried out from number 1 to 5. Kalumai. බැලුවොත් එimhe අපිට තේරෙන කොච්චර වෙනසක් වෙලා තියෙනවද. So consistency එකක් නැතිකොට when you don't have a consistency in batsmen, that's a huge issue. As I said in the show, in the beginning of the show, our strength is our bowling. Because our spinners, our fast bowlers have been magnificent throughout the year. Batting has been a issue. It's not still been settled. So hopefully today is the day at least one of the players in the top 3 will bat at least about the 15th over, so that the number 6, number 7, number 8 and number 5 in Banu Rajapaksha can come out there, play their natural game and get a good score. එතකොට මේ චන්දිමාල් අද තරගයේදී ස්කෝර් කරොත් හොඳට ප්‍රශ්න කිසිම ප්‍රශ්නයක් නෑ. දෙකටම ශ්‍රී ලංකාවේත් අපිට අත්දැකීම් ඕනේ. චන්දිමාල් ශ්‍රී ලංකාවට මම කැමතියි. හැබැයි බෑන් ඉන් ෆෝම් එක්කෙනෙක් තමයි ශ්‍රී ලංකාවේ. චන්දිමාල් බලාගෙන ගියාම අති විශාල එක් දින සහ T20 තරග සෑහෙන ප්‍රමාණයක් ක්‍රීඩා කළා තියෙනවා. තාමත් කියන්නේ මේ අත්හදා බැලීම වලින් අපිට හිත හදා ගන්න බැරි නම් හැබැයි අපි මෙතනින් කපොල්ල පයින්න අපි සූදානම් වෙන්න ඕන. තව එක තරගයක් අපි ජයග්‍රහණය අද තරගේ ජයග්‍රහණය කළොත් ශ්‍රී ලංකා කණ්ඩායම සැබවින්ම අපි මූලික වටෙන් තව ඉහළට ඔසවා තැබෙනවා. අනිත් තමයි කලම අපි කොහොම හරි A1 වෙන්න ඕනේ. ඔව්. අපි කියන්නේ සයිකොලොජිකලි අපි ගෲප් එක টොප් කරලා සෙකන්ඩ් රවුන්ඩ් එකට යනකොට ටීම් එකක් වශයෙන් තියෙන සයිකොලොජිකල් එෆෙක්ට් එක සෑහෙන වටිනවා. ඒ කියන්නේ එක වෙන්න ඕනේ. එක වෙන්න ඕනේ. ඒ කියන්නේ එමය. ඉන්න ෆෝම් එක හැටියට මට හිතෙන්නේ අපිට දේශින් සෙල්ලම් කරන්න පුළුවන් මේ පරාජය කරන්න පුළුවන් කණ්ඩායම කලන්ද කණ්ඩායම ලේසියට ගන්න බෑ. නමුත් අපේ පොටෙන්ෂල් එකට සෙල්ලම් කරා නම් මම හිතන්නේ මේ කණ්ඩායම ලඟ වෙන්නවත් පුළුවන් කියලා. ඔව්. ඉතින් ඒකට වෙන්න මම අර කිව්වා වගේ ස්ටාර්ට් එක, ටෝන් එක, අඩිතාලම ඒක තමයි වටින්නේ. ඔව්. I think that's a really good point that Farveez actually brought up right now, that we need to be A1. Now there were changes in the seeds, of course, the standings. We're going to find out more details. We got Azam Amin, who's obviously standing by live from Abu Dhabi. He has more information on how this transpired, and we're going to find out more details on where we are going from this point onwards. We've got Azam coming up in a bit. Inside Story, brought to you by Flash Digital Bank Account, powered by Commercial Bank. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න ඕනෙම ගිණුමකට මුදල් හුවමාරු කරන්න ඕනෙම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න බිල් පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ. Thank you very much. Welcome back to the Daraz World Cup Payback series. This is a piece of information that was breaking news this morning, and Azam obviously had it on his social media platform, and he's online right now, coming to you live from Abu Dhabi just before he goes for the match. Azam, good afternoon to you. Please let us know what the current situation and what's the story behind the change around in the seeds that we basically got before the World Cup tournament. Now it looks like it's been changed in the middle of the World Cup tournament. I think it really has happened because I just spoke to the ICC and even the cricket and the Bangladesh cricket who are kind of affected with it. What has happened is that before the tournament started, I think on 7th, all the teams had been informed about this change. The problem was that it was not communicated to the public. For example, Sri Lankan cricket team knew that this happened, and then even the cricket team didn't. They knew. So it's only there was this confusion because it was not communicated to the public that this change has happened. So this morning ICC had sent a media advisory which had a small line saying that this change has happened, and it was almost kind of a clarity which is in say that there is a change. This is how we are going to select the groups. Now there will be no. Asam, ඔබ කියපු ටික සිංහලෙනුත් පැහැදිලි කරා නම් හොඳයි අපේ සිංහල රසකලස්කවන් වෙන්නේ. ඔව් ඇත්තටම මේ ගොඩක් කරනා අද උදේ ICC එකෙන් ඊමේල් එකක් ආවා මේ දිනට ඔවුන් එක තිබුණේ මේ පැහැදිලි කිරීමක් කියලා. ඒ කියන්නේ ඒකදී සඳහන් වෙලා තිබුණේ මේ සඳහනක් තිබුණා අගෝස්තු දන්දා කණ්ඩායම මේ තරඟාවලියේ රූල්ස් කියලා ප්‍රෙස් රිලීස් එකක් නිකුත් කරලා තිබුණා. එහිදී පැහැදිලිව සඳහන් වුණා ශ්‍රී ලංකා කණ්ඩායම තරඟාවලියට දෙවෙනි වටේට සුදුසුකම් ලැබුවොත් ඔවුන් අනිවාර්යෙන්
A1 කියන ස්ථානය ලබා ගන්නවා. ඕන් ඒ කියන්නේ අපි group එකේ එකද දෙකද කියන එක ප්‍රශ්නයක් නැහැ. ශ්‍රී ලංකාව A1 බංග්ලාදේශ එක ඕන් සුදුසුකම් ලැබුවොත් B1 කියලා. එතකොට ඒ අනුව ශ්‍රී ලංකාවේ ඔක්කොම අපි දැනගෙන හිටියා ශ්‍රී ලංකාව අනිවාර්යෙන් මේ තරගුවොත් ඕන් අනිවාර්යෙන් ක්‍රීඩා කරන්නේ මේ group. ඉතින් අමුත් අද දිනේදී මේ පැහැදිලි කිරීමක් කළා තිබුණා. දැන් ඒ නීතිය වෙනස් කරලා තියෙනවා. වෙනා හිතුවා මේක අද දිනේ වෙනස් කරපු නීතියක් කියලා. මොකද ඒ සම්බන්ධයෙන් මේ අද නිසා. නමුත් මම මේ සම්බන්ධයෙන් ICCයෙන් සහ ශ්‍රී ලංකාව උන් කිව්වේ සැප්තැම්බර් 29 වෙනිදා මේ පිළිබඳව කියලා. නමුත් මේක ඇත්තටම ශ්‍රී ලංකා ක්‍රිකට් හෝ මේ බංග්ලාදේශ ක්‍රිකට් ආයතනය නෙවෙයි මාධ්‍යට දැනුවත් කළේ උත්තේ ICC ආයතනය. නමුත් ඔවුන් මේ සම්බන්ධයෙන් එහෙම කිසිම දැනුවත් වීමක් කරේ තිබුණේ නැහැ. ඉතින් බොහෝ දෙනා ඒ හින්දා තමයි මේ පැටලි සාගත තත්ත්වයක් තිබුණා. ඊයේ මම දැක්කා ප්‍රවීණ ක්‍රිකට් විචාරක මේ හර්ෂ බෝග්ලේ පවා ඔහුගේ මේ ඔහුගේ Twitter පණිවිඩයක් දාලා තිබුණා මේ සම්බන්ධයෙන්. නමුත් එහිදීත් ගොඩක් දෙනා මේක පැහැදිලි නැහැ කියන එක සඳහන් කරලා තිබුණා. ඒ තමයි ICC එක අද මේ වගේ මේ වෙනසක් කරලා තියෙන්නේ. මම හිතන්නේ thank you Azam එක එක්ස්ප්ලেইন කරාට හරි වැදගත් ට්‍රාන්ස්පරන්සි එක. දැන් අපිට දැන් විනිවිද භාවය දැන් අසම් කිව්වා සැප්තැම්බර් අන්තිමට ඒක දන්වලා තියෙනවා. ඉතින් ඒක පාලක මණ්ඩලය ශ්‍රී ලංකා ක්‍රිකට් පාලක මණ්ඩලයවත් බංග්ලාදේශ පාලක මණ්ඩලයක ජොබ් එකක් නෙමෙයි. ඒක කියන එක පබ්ලික් එකට. ඒක ICC එකෙන් කියන්න ඕනේ. ඉතින් අපි උනත් ඔක්කොම ලෑස්තිලා ඉතින් අපි මම හිතන්නේ මීඩියා කට්ටියත් ඔක්කොම ලෑස්තිලා අපි A1 සෙකන්ඩ් රවුන්ඩ් ගියොත් A1. දැන් ගෲප්ස් හදලා තියෙනවා. මම සාජවල දාලා තියෙන බුකින්ග්ස් ටික දැන් අයින් කරන්න ඕනේ. මොකද අපි මේ අපි දැන් ඊළඟ ගෲප්ස් අපි ඉන්නේ අබුඩාබි වල ගොඩක්. එදා මම කියන්නේ ඒ වගේ ඔක්කොම දැන් හැමෝටම මේ වගේ ප්‍රශ්නයක්. ඔව් අසම්ට ඒ වගේ තව කොච්චර දේවල් ලොජිස්ටික්ස් ප්‍රශ්න දෙනවද? ඉතින් මේ ගැන මම හිතන්නේ ඒක නිග්ලෙක්ෂන් එකක් ICC පැත්තෙන් බැලුවොත් අපේ පාලක මණ්ඩලයවත් බංග්ලාදේශ පාලක මණ්ඩලයකටත් මේකට වැරදි කියන්න බෑ. මේක තනිකර ICC එකෙන් කරන්න ඕන යුතුයකම ඒගොල්ලන් ඇතින් මගහැරලා තියෙන. ඉතින් අනිත් පැත්තෙන් අපි බැලුවොත් අපි එක වෙලා අපේ ගෲප් එකේ බංග්ලාදේශ දෙක වුණොත් මේ ගෲප් එක අපි දෙගොල්ලම එක ගෲප් එකට යනවා. ගෲප් B එකට ඒකේ ඉන්දියා, පාකිස්තාන්, ඇෆ්ගනිස්තාන්, අපි බංග්ලාදේශ. ඒෂියා කප් එකක් ගන්නවා වගේ. ආසියා කුසලානේ කපව්. ඉතින් මම ඒක තමයි මම කියන්නේ ICC එකෙන් කිසි වරදක් වුණාද නැත්නම් කියන්න අමාරුයි මෙතන ළමට අතර. නමුත් මිඩල් ඔෆ් ටූර්නමන්ට් පටන් ගත්තට පස්සේ වෙනස් කරන එක ප්‍රතිරූපයට එච්චර හොඳ දෙයක් නෙමෙයි. Azam, just before we let you go over to the match today, a very important match. Is there any information on the composition of the team? Yesterday we heard that Mickey Arthur said that he is persisting with the 11, but are we looking at any changes for this? It's a very important match for Sri Lanka taking on Ireland today. Any changes? Anything that you've heard? No, I think there will be no changes today. Sri Lanka will be. So Mickey was very clear that he wanted to play the same team, and we can't see any bowling department as well. So unless Sri Lanka needs to bring another, but that's like problem Sri Lanka has is they only have two. So that's something that would be we need to be considering going forward. We don't have anyone who to spin, so. That's something because I don't see any other fast batsman who could, that's a concern that we address. But for today's game, it's mostly the same team that we will play. Just to add on one thing, what Azam said, Shaq, especially the next game against Netherlands, we will be playing in Sharjah. Right. So Sharjah wicket and the Abu Dhabi wicket is two different altogether. Right. Sharjah, you don't see a bed of glass. It's just placid wicket, no grass at all, it'll spin more. Whereas Abu Dhabi, you leave some grass and there is bounce, there is pace. I mean, fast bowlers bending their back, there you can get some bounces. That's hence our fast bowlers are using the bounces. Bouncer godak අපි use කරලා කොටර දැම්ම. සාජවල තනිකර different. එතකොට මට හිතනවා tactical change එකක් වශයෙන් දනන්දරි සිල්ලා වගේ ක්‍රීඩකයෙක් ඇතුළට එන්න chance එකක් තියෙනවා. ඌගේ පන්දු යවීමත් එක්ක. එතකොට මට හිතනවා මේක පන්දු යවන්න දෙන්නෙක් එක්කෙනෙක් එළිය තියලා ඒක කොහොමත් චාමික් කරනවා තලුත් බෝලේ දාන එකේ. ඔව්. දනන්දරි සිල්ලා ආවොත් අපි බැටිං තවත් strong වෙනවා යන්න. Radio then, thank you very much Azam. We're going to take a break. We'll be back right after a few messages for you and a couple of more segments that we still have to go through. The Daraz World Cup Payback series right here on PodHUB.
Inside Story, brought to you by Flash Digital Bank Account, powered by Commercial Bank. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න ඕනෙම ගිණුමකට මුදල් හුවමාරු කරන්න ඕනෙම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න බිල් පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංක් හිත ඇතිනම් මේ ඇතිනේ ආහා හරි හා ගඩක් තියන කාලේ හිනහෙනවා ටන් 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 ටිකින් දරස්කා opportunity අපට අත බැනුවා ආහා හරි හා ගඩක් 11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියනය ගන්න මිලියන 11ක් දිනා ගන්න දරාස් ඇප් එකට ලොගින් වෙලා shopping කරන්න shopping කරන තරමට දිනුම් opportunity වැඩි 11 වෙනිදාට ලොකුම discount එකක shopping කරන්න 11 opportunity shopping කරන opportunity මල්ලි මොකද්ද ප්‍රශ්නේ? කවුද නෙමේ? ඇයි මාව දැකලා නැද්ද? මාලිංග අයියා. කොච්චර try කරත් start වෙන්නේ නැහනේ. හරි බලමු. අයියෝ මල්ලි. හොඳම දේ තියෙද්දි මොනවද මේ බැටරි? ලිව් ගාඩ් බැටරියක් දැම්ම නම් මෙහෙම වෙන්නේ නැහනේ. ඔයාගේ වෙහිකල් එකකට දැම්මම ලිව් ගාඩ් බැටරියක් දාගන්න. වසර 5ක් දක්වා වගකීම අලවියෙන් පසු විශිෂ්ට සේවාව සහ දීප ව්‍යාප්ත නියෝජිත ජාලය සමග සීමා සහිත ඩග්ලස් ඇන්ඩ් සන්ස් පුද්ගලික සමාගමේ වසර 30ක අඛණ්ඩ විශ්වාසය. ලිව් ගාඩ් බැටරි ශක්තිය අසීමිතයි. Let's have a break in the club cafe. It's full of memorabilia. Established by James and Gabrielle Wright from Melbourne in Australia. There's a signpost here that tells you how near you are to famous cricket grounds. If you're in Colombo, pop in and say hello. It's a jolly nice place to look around. Bowl this way, bat this way, throw this way, and catch this way. You have to say, I'm not bad, eh? I learned to play in just one day. பணத்தை கையாள்வது இலகுவானதல்ல. ஆயினும் திட்டமிட்டு செலவு செய்தால் போதிய அளவு பணம் கைவசம் இருக்கும். உங்களுக்கு தேவை மடிக்கணினியோ அல்லது அழகான ஆடையோ ஏதுவாயினும் எந்த கடினமும் இல்லாமல் வாங்கலாம். இலகு தவணை கட்டணமாக கொடுப்பனவுகளை செலுத்துங்கள். கொடுப்பனவின் 1/3 பங்கை மட்டும் முதலில் செலுத்தி மற்ற 2 பங்குகளை 2 தவணைகளில் வட்டியின்றி செலுத்துங்கள். நீங்கள் எந்த தொழில் செய்பவராக இருப்பினும் உங்களுக்கு தேவையானதை நினைத்த நேரத்தில் வாங்கிவிட்டு கொடுப்பனவை பின்னர் செய்யுங்கள். நீண்ட படிவங்களை நிரப்பவோ அல்லது உங்களை பற்றி அளவுக்கு அதிகமான தகவலோ எமக்கு தேவையில்லை. கொடுப்பனவை இலகுவாக செய்து கொள்ளலாம். அடுத்த தடவை நீங்கள் கொடுப்பனவு ஒன்று செய்யும் போது கொக்கோ பற்றி நினைவில் கொள்ளுங்கள். கொடுப்பனவை 3 பங்குகளாக்குங்கள். கொக்கோ 3 தவணைகளாக்கி செலுத்துங்கள் வட்டியின்றி. TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න ඕනෙම ගිණුමකට මුදල් හුවමාරු කරන්න ඕනෙම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න බිල් පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ.
We all know that juggling cash can be tough, but if you're careful and thoughtful, you might have enough. For that laptop for work or that cute party dress, buy what you need, no hassle, no stress. Break up the payment, split into 3. Pay a third at checkout, the rest interest-free. If you're a banker, a baker, a teacher, or a waiter, if you want it, you've got it. Buy now and pay later. We don't need long forms or your personal history. We've thought this through. No magic, no mystery. So next time at checkout, when you're waiting to pay, just think of Coco and split it your way. Coco, split it in 3, interest-free. Million hina visikarane ita atina me atine aha hari ha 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 da tiana kale hina hina ba tan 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 titing daras ka opportunity apada atabenuwa aha hari ha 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 da 11 වෙනි මාසේ මුල් දවස් 11 දී දවසට මිලියන ගානේ මිලියන 11ක් දිනා ගන්න දරාස් ඇප් එකට ලොගින් වෙලා shopping කරන්න. shopping කරන තරමට දිනුම් opportunity වැඩි. 11 වෙනිදාට ලොකුම discount එක shopping කරන්න. 11 opportunity. shopping කරන opportunity. Wanna become a master chef like me? Here's the secret! Even our electricity bills have reduced. More savings, bigger storage space, longer freshness. LG refrigerators, the master cool for master chefs. Watch TV from anywhere at any time on your mobile with Dialog View app. Watch up to 108 live TV channels on the go. With Rewind and Catch Up TV, don't worry about missing out on your favorite TV programs. Without any data charges on the Dialog network. Download the View app and register your Dialog television account to enjoy a world of entertainment for free. Dialog Television, Sri Lanka's #1 television experience. Thank you very much. Welcome back to the Daraz World Cup Payback series right here on the PodHUB platforms. Unfortunately, our Dialog TV viewers will be leaving us right now, but you can carry on watching the show on the PodHUB YouTube channel and also on PodHUB Facebook. And we're basically back as far as the show is concerned again on Friday at 2 o'clock right here with Dialog. Like I said, the Dialog TV viewers will be leaving us, but you can carry on watching it on our Facebook page and also on our YouTube channel. Dialog තිරෙන් අපි සමු කරනවා. හැබැයි අපේ ප්‍රේක්ෂකයන් සෑහෙන ප්‍රමාණයක් අපිට ප්‍රශ්න කිහිපයක් යොමු කරලා තියෙනවා. අපි මේ ප්‍රශ්න ටික යොමු කරන්න බලාපොරොත්තු වෙනවා මාරුෆ්ට. ඒත් Dialog TV තිරෙන් අපි ඈත් වෙනවා. ඒත් Facebook සහ YouTube ඔස්සේ අපිට අපිව ඔබට නරඹන්න පුළුවන්. බොහොම ස්තුතියි. එසේනම් අපි එතනට යන පෙර ආතුව We have Super Coach that is coming up in a few minutes, but right now I think it's the ideal time that we're going to start off with the question which is on screen. Callum, it's a very interesting question for you. Samantha Fonseca මේ ප්‍රශ්නය අහන්නේ ඔය සයිමන් ඩූල් චන්දිමාල් ගැන කියපු කතන්දරේ මහරූෆ්ට ඒ කතන්දරේ ගැන වෙන්නේ නැති. ඔය කියන්නේ මොනවද හිතෙන්නේ කුසල් ජනිත් කීප් කරන්න ඉන්නකොට චන්දිමාල්ගෙන් ප්‍රයෝජනයක් තියෙනවද? මේ චන්දිමාල් ක්‍රීඩා කරන්නේ තනිකර බැට්ස්මන් කෙනෙක් වශයෙන් සහ ඔහුගේ මුලින්ම කියන්නේ ෆස්ට් ප්‍රෙෆරන්ස් එක කියලා බැටිං නිකන් හරි කුසල් ජනිත් ආබාධයක් ආවොත් උඩ කඩු රකින්න පුළුවන් හැබැයි දෙන්න එකට සෙල්ලම් කරන්න පුළුවන්ද අනිවාර්යෙන් සෙල්ලම් කරන්න පුළුවන් ඇයි බැරි ඒකත් අපි ගොඩක් ඉස්සර දැකලා තියෙනවා ක්‍රිකට් මේ කඩු රකින්න එකට සෙල්ලම් කරනවා ඉතින් චන්දිමාල් වෙලා තියෙන ඔහු අතිදක්ෂ මේ පන්දුරක් ඉන්නෙක් නෙමෙයි හැබැයි ඌට කියන්න පුළුවන් සේෆ් ෆීල්ඩ් කෙනෙක් කියලා. ඉතින් වෙලා තියෙන මම හිතනවා ඔය ප්‍රශ්න අහන්නේ චන්දිමාල්ගේ තියෙන ඉන්කන්සිස්ටන්සි භාවය නිසා මේ T20 ක්‍රිකට් වල ඉතින් මුලින් අපි කතා කරා වගේ අපේ චන්දිමාල්ට පමණක් නෙමෙයි ඒක ආත්ම විශ්වාසය සම්බන්ධව. ඒකත් එක්ක අනිත් පොදුවේ පිටිකරුවන්ට තියෙන දුර්වලතාවයක් තමයි කන්සිස්ටන්සි කියන එක. ඉතින් මම හිතන්නේ ප්‍රශ්න උත්තර දුන්නොත් මම හිතන්නේ දෙන්නට එකට ක්‍රීඩා කළ හැකි. හැබැයි මට තේරෙනවා මේ ප්‍රශ්නේ එන්නේ ඇයි කියලා. මොකද එංගලන්ත කණ්ඩායමේ මේ ජොනි බෑස්ටෝයි ජෝස් බට්ලර්යි දෙන්නම ක්‍රීඩා කරනවා. උන් දෙන්නම විකට් රකින්නවා. ඒක අමතක කරන්න ඕනේ. ජෝස් බට්ලර් හිටපුවම විකට් රකින්නවා. බෑස්ටෝ හිටපුවම අපි ඉතින් ඉස්සර බැලුවොත් දික්කල්ල සහ කුසල් ජනිත් පෙරේරා එකම කණ්ඩායමෙත් පිටිකවුරු දෙන්නෙක් වශයෙන් උසල්ලා කරා. ඉතින් මීට කලින් ඔක වෙලා දිනවා. ඉතින් කුසල් මෙන්ඩිසුත් විකට් රකින්නේ. ඒ වගේට ටීඑම් ඩිරිෂානුත් විකට් රැකීමෙන් තමයි ප්‍රධාන කණ්ඩායමට පැමිණියේ. දැන් මේවා එකපාරක් අපි දැක්කා විකට් රකින්න 5 දෙනෙක් හිටියා ශ්‍රී ලංකා කණ්ඩායමේ. ඒක සාමාන්‍ය දෙයක්. තව ප්‍රශ්නයක් තිබ්බා අපිට යොමු කළා අපි තෝරාගත්ත සාමාන්‍ය එක විදිහේ ප්‍රශ්න තමයි අපිට ආවේ. ඒ අතුරින් අපි තෝරාගත්ත මේ වෙලාවට කාලෝචිතයි කියලා හිතෙච්ච නිසා
ඔව් මේ තින්නේ දිල්රංග බණ්ඩාර මාරුෆ් අයියේ මහේල් අයියා කන්සල්ට් කරන්න නැතුව කෝච් කෙරුවා නම් හොඳ නැද්ද මිකි ආතරට වඩා අයියේ මේමයි මහේලා ඉතින් මම පෞද්ගලික ගොඩක් දන්න නිසා මට මේක කියන්න පුළුවන් මහේලා අයියාගේ තියෙන වැඩ රාජකාරීත් එක්ක ඒ කියන්නේ ඌට ක්‍රිකට් වලට විතරක් දැන් හෙඩ් කෝච් කියන්නේ සාමාන්‍යයෙන් 100%ක් සම්පූර්ණයෙන්ම දෙන්න ඕනේ වෙලාව. ඒක මහේලාගේ තියෙන ලයිෆ් ස්ටයිල් එකත් හැටියට ඌගේ තියෙන රෙස්පොන්සිබිලිටි හැටියට ඒක කරන්න බෑ. ඒක තමයි ඌ ඒ ආරාධනය පිළිගන්නේ නැත්නම් ඒකත් මම දන්න තරමින් ඌට ආරාධනා කරලා තියෙනවා ඌට සාකච්ඡා කරලා තියෙනවා මීට කලින්. වෙලා තින්නේ ඕන වෘත්තිමය රස්සාවකට අපිට 100%ක් වෙලාව දෙන්න බැරි නම් තමන්ගේ වෙලාව දෙන්න බැරි නම් තමන්ගේ මනස දෙන්න බැරි නම් ඒක බාරගත යුතු නැහැ. ගන්නන් වාලේ. ඉතින් මයිලා ගත ඩිසිෂන් එකට මම එකඟයි. අනිවාර්යයෙන් මමත් වෘත්තිමය වශයෙන් වැඩක් කරනකොට මට 100%ක් දෙන්න බැරි නම් මම කවදාවත් ගන්න හොඳ නැහැ. එහෙම ගත්තා නම් මම selfish. ඒ කියන්නේ ආත්මార్థකාමී. ඉතින් මයිලාගේ මම කැමති personally මම කැමති මයිලා ජාතික කණ්ඩායමේ පුහුණුකාරයෙක් දන්නවද? ඒකත් ඌගේ තියෙන අත්දැකීම් සහ ඌගේ තියෙනවා කලුමයි අමුතු ඒකට මට ඒ කියන්නේ අර ඇබිලිටි එකක් ප්ලේ කෙනෙක්ගෙන් උඩරිම 100% වැටලා ඉන්න කෙනෙක්ගෙන් උනත් ගන්න සූක්ෂම දක්ෂතාවක්. ඒ කියන්නේ වචන වලින් කියන්න අමාරුයි මට මගේ භාෂාවෙන් කිව්වට මට වෙන විදිහටයි කියන්න වෙන්නේ. හැබැයි වෙලා තියෙන්නේ එහෙම එක්කෙනෙක්ට වෙලාව දෙන්න බැරි නම් අපි ඌකට රෙස්පෙක්ට් කරන්න ඕනේ. ඌගේ පෞල් ජීවිතයක් තියෙනවා ඌට ඌගේ බිස්නස් වැඩ තියෙනවා. ඉතින් ඒකත් එක්ක යාට ඉන්න බැරි. හැබැයි පෞද්ගලිකව මම කවදාවත් කම්පෙයාර් කරන්න කැමති නැහැ සංසන්දනය කරන්න කැමති නැහැ මිකියාතට වඩා මෙයා මහේල හොඳද මහේලට වඩා මිකියාතට ඒක මම ඒ තත්ත්වයට යන්න කැමති නැහැ නමුත් මහේල ගන්න නැති හේතුව මේකයි පෞද්ගලිකව මහේල ගන්නව නම් මම කැමති හැබැයි මිකියාතටත් අපි දැන් අවුරුද්දයක් විතර හැබැයි එයාගෙත් වෙලා තින්නේ ක්‍රීඩා කණ්ඩායම පර්ෆෝම් කරන්න නැතිකොට ඌටත් සම්කිසි ප්‍රමාණයක පොඩි ඇටැක් එකක් හම්බෙන්නේ නැත්තිනවා ඉතින් ඌ ගැනත් ඔව් දක්ෂ පුහුණුකරුවෙක් මම හිතන්නේ ඕස්ට්‍රේලියාව සවුත් ඇෆ්‍රිකා වගේ හොඳ කණ්ඩායම් පාකිස්තාන හොඳ කණ්ඩායම් පීක් එකේ ඉන්න කාලේ ඔව් පුහුණුකරුවෙක් මම සවුත් ඇෆ්‍රිකා ඉන්නොත් එම ඌට අගේන්ස් මම සෙල්ලම් කරලා තියෙනවා ඉතින් මම ටැක්ටිෂන් කෙනෙක් වනේ මම යාව දන්නවා ගොඩක් ඉතින් ඒක ඇත්තටම මහේලාගේ පෞද්ගලික තීරණයක් ඒකට ඉතින් අපි ලාංකික වශයෙන් මම ඉල්ලා සිටින්නේ අපි ඒකට රෙස්පෙක්ට් කරන්න ඕනේ කියලා. ඔව් මහේලා හැබැයි මේ මුල් තරග 3 සඳහා පමණයි මේ කණ්ඩායම සමග ශ්‍රී ලංකා කණ්ඩායම සමග සිටින්නේ ඒක තමයි ඔහු වේලසෙම ප්‍රතිඥා දීලා තිබුණේ මම හිතන්නේ ඊට පස්සේ ඔහු අවුරුදු 19න් 15 කණ්ඩායම අධීක්ෂණය කිරීම සඳහා බාරගෙන තිබෙනවා මම හිතන්නේ අපි බලාපොරොත්තු වෙමු තව අවුරුද්දකින් දෙකකින් බොහෝ දුරට මිකියාත සහ ග්‍රාන්ඩ් ෆ්ලවර් දෙපළ අයින් වෙලා ගියාට පස්සේ බොහෝ දුරට මහේලට ඒක ගන්න සිද්ධ වේවා කියලා අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරමු මොකද මේ ක්‍රීඩා කරන විලාසය සහ බානුක පැහැදිලිවම කියලා තිබ්බනේ මහේලා ඇවිත් පිටිකරුවන්ට තිබිච්ච ගැටලු ටික සම්පූර්ණ निराකරණය කළා. ඒක ලකුණු 4 සිටින පිටිකරුවව මැද්දට දාලා නම්බර 4ට දාලා ඉනිම හොවට ගොඩනගා ගන්න අවශ්‍ය කරන දේවල් ටික පිළියෙල කරනවා. විශේෂයෙන් මානසිකව ශ්‍රී ලංකා ක්‍රීඩකේ විශාල සහනයක් අස්වැසිල්ලක් වෙනවා. දැන් එක දෙයක් ඇඩ් කරන්න කලමයි දැන් ක්‍රිකට් වල වැඩිම මේ ටෙක්නික් නෙමෙයි වැඩි තියෙන්නේ. දැන් මනසේ තියෙන තනිකර ටැක්ටික්ස් සහ ඔළුව. ඒ කියන්නේ මම දැන් අපි මුලින්ම ෂෝ එක පටන් ගන්න ගමන් බුද්ධිය තම කතා කරේ අවබෝධය. මුලින් කතා කරා වගේ අර පිටිකරු තුන්දෙනා මම ඇහුවේ සයිමීර්ගෙන්. ඒ කියන්නේ ප්‍රැක්ටිස් වලට ආවද නෑ. එතකොට තනිකර මෙන්ටලි ස්විච් ඔන් වෙන්න ඕනේ. දැන් අපි ඒ කාලේ ගොඩක් උදාහරණ දෙන්න පුළුවන්. ඒතර ප්ලේ කෙනෙක් ප්‍රෙපෙයාර් වෙන විදිය වෙනස්. මම ප්‍රෙපෙයාර් වෙන විදිය වෙනස්. මහේල ප්‍රෙපෙයාර් වෙන විදිය වෙනස්. වාස් ප්‍රෙපෙයාර් වෙන විදිය වෙනස්. එක එක්කෙනාගේ විදි තියෙනවා. ඒකට සපෝට් කරන්න තමයි පුහුණුකරු ඉන්න ඕනේ. දැන් එතරම්ම මේ ක්‍රීඩාව වෘත්ති වශයෙන් පත් වෙලා තියෙනවා. ඉතින් ඕන හඳුනාගත යුතුයි. ඒවා කෝච්ගේ තියෙන ලොකුම තියෙන රාජකාරිය තමයි ඒක. එක පෞද්ගලිකව ඒක හඳුනා ගැනීම. ටොම් මෝඩි අපි දැන් කතා කරන්නේ පීක් කරන කාලේ ටොම් මෝඩි සමත් අයට මේ ප්‍රෙපෙයාර් වෙන්න මේ උදව් වෙන විදිය වෙනස්. සංගකාරට වෙනස් දෙන්නට දෙකක් තියෙනවා. ඉතින් ඒක තමයි පුහුණුකරුගේ තියෙන දක්ෂතාව. ඒක හරි වැදගත්. එකිනෙකා වෙන්වෙන්ව පෞද්ගලිකව හඳුනා මේක වගේ නෑ කැලුමයි. ඉතින් එක එක්කෙනාගේ ප්‍රෙපරේෂන් වල සපෝට් කරන්න තමයි පුහුණුකරු ඉන්නේ. ඒක එතනට යනකොට අපි ක්‍රිකට් හදන්නෙම යන්න ඕනේ. හැදිච්ච එක්කෙනෙක් එතනට යන්නේ. එතනට ගියාම ඩ්‍රයිව් එකක් ගහන්න උගන්වන්න නෑ ජාතික කණ්ඩායම ගියාම. ජාතික කණ්ඩායම ගියාම ටැක්ටික්ස් උගන්වන්න ඕනේ. ඊට පස්සේ පොඩි දේවල් ටච් අප්ස් විතරයි කරන්න දෙන්නේ. ප්‍රොඩක්ට් එක පටන් ගන්න යට ඉඳලා එන්ඩ් ප්‍රොඩක්ට් එක තමයි අතන යන්නේ. ඔව්. ඒ කියන්නේ දැන් මේ ජාතික කණ්ඩායම නිසා ජාත්‍යන්තරයට ගියාට පස්සේ එතනින් ඕන් ඉගෙන ගන්න ඕනේ. හැබැයි මේ ඉගෙන ගැනීම සඳහා එතනට දාන්න අරකයි. නෑ ඒක කරන්නේ. ඒ කියන්නේ මේ ඔබ කියන එකම ලසිත් මාලින් ගත්ත
අපිත් එක්ක පේබෑක් වැඩසටහනේ ඔහු පැහැදිලිව සඳහන් කරා. ඒ ඉගෙන ගත්ත කාලය ඉවරයි. මේක ඇතුළේදී අවශ්‍ය කරන උපරිමය පෙන්වුවේ නැත්තම් ඉතින් අර තව කට්ටිය ඉන්න බලාගෙන. ඔව් සෝරි තමයි. සාමාන්‍යයෙන් අපි එකිනෙකාට කියන එකක් තියෙනවා. තාම ප්‍රශ්න තියෙනවා නම් අපි උත්තර දෙන්න කැමතියි. ඒ අතරේ It's very interesting that we actually spoke about coaches right now and the differences between coaches. If you are going to sort of look into similarities, that's what we are moving into right now at the moment. We are going to be playing a super coach at the moment. We have Farveez Maharoof, who's definitely in the situation as far as cricket is concerned. He's on the commentary box. He's seen millions of players and their actions. That's what we're going to basically get him to do. Take a look at a clip right now, and he is our super coach for the show today. Super Coach, brought to you by TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. TrainerKit.com. හොඳයි අපි සුපර් කෝච් කියන විශේෂාංගය හඳුන්වා දුන්නේ පේබෑක් ආරම්භයේදීමයි. ඒ සඳහා විශාල ප්‍රතිචාරයක් තිබෙනවා. අපි ඒ අතරින් වීඩියෝ ඒක කීපයක් තෝරගෙන මේකට අවශ්‍ය කරන පෝෂණය ලබා දෙනවා පැමිණෙන විශේෂඥයා හරහා. බලමු අපිට අපි පෙන්වන්න අපිට තියෙන්නේ මොනවද. පළමු වීඩියෝ එක අපි එහෙමනම් වාදනය කරමු. පන්දු යැවීමක් තිබෙන්නේ. මමත් ඒක පන්දු යවන්නේ එක්ක. මොකද කියන්න තියෙන්නේ මහා? ඔව් ඇත්තම ඔය තියෙන සීමිත ඇන්ගල් එකේ මට කියන්න පුළුවන් මුලින්ම මම දැක්ක දේ තමයි ඉස්සර අත. සාමාන්‍ය අපි කියන දේ තමයි කලුමයි පන්දු යවන්නේ. මේක පන්දු යන්නේ විශේෂයෙන් අපි සාමාන්‍ය ක්‍රිකට් ෆීල්ඩ් එකේ ඉන්න කට්ටිය දන්නවා මම හිත කතා කරොත් ඉස්සර අත තමයි හයියෙන් දාන්න පුළුවන් සාධකේ බෝල් කරනවා. දැන් මම රයිට් ආම් ෆාස්ට් බෝලර් නම් සාමාන්‍යයෙන් මිනිස්සු හිතන්නේ රයිට් ආම් ෆාස්ට් බෝලර් රයිට් ආම් දකුණු අතින් තමයි හයියෙම දාන්න ඕන කියලා. නෑ. ඒකේ ඒ කියන්නේ ජවය ගන්නේ ඉස්සර අතෙන්. ඒ පොඩි එක්කෙනාගේ ඉස්සර අත බැලුවොත් මම හිතන්නේ මෙතනින් මෙම නවන්න. අපි කියනවා මේක ටකින් කියලා කියන්නේ. මේක උඩට ගිහිල්ලා ඉක්මනට අදිනකොට තමයි මේ අත ඉක්මනට එන්නේ දකුණු අත. ඉතින් අතනදී අර පොඩි එක්කෙනාගේ ඉස්සර අත බැලුවොත් එම මම හිතන්නේ දිගටම තියෙන්නේ. ඌ නවන්න ටකින් කරන්නේ එකක්. ඔව් මේම ගිහිල්ලා කෙලින්ම ඉස්සරහට පස්සට මේම අදිනින් වෙන්නේ. එතකොට එයාගේ මම හිතන්නේ තව පොඩ්ඩක් තව කිලෝමීටර් 5ක් 10ක් 15ක් සමහරට හයියෙන් දාන්න පුළුවන් මේ ඉස්සර අත යූස් කරා නම්. ඒ එකක්. දෙවෙනි එක තමයි මම දැක්ක විදිහට සාමාන්‍ය අපි ෆලෝ ත්‍රූ ගැන කතා කරනවා. දැන් ඔහුගේ බලන්න පන්දු යවලා left arm fast bowler කෙනෙක් මම මේ කැමරේට මම පෙන්නුවොත් ෆලෝ ත්‍රූ කකුලේදී කියන්නේ ඔහුගේ වම් කකුල. වම් කකුල එනකොට අපි සාමාන්‍යයෙන් කියනවා මේ කොන්ද අපි හරවන්න ඕන ටක් ගාලා ඩේන්ජර් එකෙන් එළියට යන්න. ඒකත් අපි අඩි 4ක් ඇතුළත පෑගුණොත් අම්පයර් වෝනින් දෙකයි තුන්වෙනි වෝනින් එකෙන් බෝලින් නවත්තනවා. ඔව්. හරිද මේ පොඩි එක්කෙනා කරන ලොකු මිස්ටේක් එකක් තමයි මේ වම් කකුල කෙලින්ම වටෙන් ගෙනල්ලා මුලින්ම තියෙන ඩේන්ජර් එකකට. හැබැයි ඒක අඩි 4ක්ද කියලා මට කියන්න අමාරුයි මෙතන ඉඳලා. ඔව්. හැබැයි කෙලින්ම විකට්ටුව තුලදී ඉන්නේ. එතකොට ඒක ලොකු වෙන්න එයාගේ උස යන්න ඇඟේ තියෙන ශක්තිය වැඩි වෙන්න ඕගේ සයිඩේ ලොකු වුණාම කෙලින්ම අම්පයර්ගේ zone එකේ ඉන්නේ ඩේන්ජර් zone එකේ. එතකොට වෝනින් දෙකයි තුන්වෙනි වෝනින් ඕගේ බෝලින් නවත්තනවා. ඉතින් එතකොට බලන්න ඕනේ පුළුවන් තරම් hip rotation එකේ කොන්ද මෙතනලා පුළුවන් තරම් හරවන ගමන් කොහොමද මේ කකුල ඉස්සරහට එළියට ගන්න අම්පයර්ගේ ඩේන්ජර් zone එකෙන්. ඒ දෙකක්. and තුන්වෙනි එකේදී ඕගේ delivery side එක ලොකු වැඩි. සාමාන්‍ය අපි කියන දේක් තමයි delivery side එක ලොකු වෙන්න දැන් එතන බැලුවොත් සෑන් ලොකුයි. delivery side එක ලොකු වෙන්න ਉਹ crouch කරනවා වැඩි. ඒ කියන්නේ පල්ලයට ඔහුගේ තියෙන මේ සමබරතාවය පල්ලයට යනවා. ඉස්සරහට යන්නේ නැහැ. ඒතර ඔහු තපොට delivery side එක කොට කරා නම් තව උඩින් මෙහෙම ඉස්සරහට එන්න පුළුවන්. මෙහෙම යන්න මට උනද මෙහෙම තිබෙනකොට මමත් යන්නේ පල්ලයට. කොට වුණා නම් උඩින් එන්න පුළුවන්. ඒ කියන්නේ
ආම් එක තපුඩ උඩින් එන්න පුළුවන්. ඒතර උඩින් එන්න තමයි බවුන්ස් එක වැඩි වෙන්නේ. ඉතින් ඒ තුන තමයි මට පේන්නේ. ඉතින් තියෙන ඇන්ගල් එකත් එක්ක මට කියන්න පුළුවන් ඔච්චර. ඉතින් ගොඩක් දේවල් තියෙන විදිහ රිස් පොසිෂන් එක නම් වරදක් නෑ වගේ. ඒකත් සාමාන්‍ය ලෙෆ්ට් ආම කෙනෙක් අපි චමින්ද වාස් ගත්තොත් එහම හොඳ උදාහරණයක්. කොක් වෙලා තියෙන ඇතුළට රයිට් හෑන්ඩ් එකේ. ඒ කියන්නේ බෝල ඇතුළට ගේන්න පුළුවන් වෙන්නේ. බින්ඩෝ ෆර්නැන්ඩෝගේ හොඳ රිස්ට් එකක් තියෙනවා. ඔව්. ඒකත් වමත් පන්දු යවන්නෙක්ගේ තියෙන ලොකුම සමේ වාසිය තමයි පන්දු ඇතුළට ගේන එක. ඒක අපි ලෝකේ ෆාස්ට් බෝලර් ගත්තොත් left arm bowler successful for left arm fast bowlers වසීම් අක්‍රම චමින්ද වාස් zair khan මම ඇතක ශ්‍රී ලංකාවේ කට්ටිය කතා කරොත් ඔවුන් සොච්චර successful මිචෙල් ස්ටාක් පන්දු ඇතුළට ගේනවා. ඉතින් මේ පොඩි එක්කෙනාගේ දුරින් මට රිස් පොසිෂන් එකෙන් පේන්නේ ඒක සාමාන්‍යයෙන් උඩ naturally පීඩලා තියෙන දෙයක් ස්වභාවිකව. ඉතින් ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න ගමන්ම මම කියපු තුන හදාගත්තා නම් ඉදිරියට මම හිතන්නේ ඒ ක්‍රීඩකයාට මේ හොඳ අනාගතයක් තියෙනවා මම හිතනවා. මොකක්ද ඊළඟට? Chinaman slow motion පන්දු යවන්නේ. Chinaman කියන්නේ. මේ ක්‍රීඩකයන්ගේ නම් නැති එක අභාග්‍යයක්. පෙනුමෙන් නම් පේන්නේ කලුමයි චයිනමන් කෙනෙක් වගේ. සඳකැන් අපේ සඳකැන් වගේ සඳකැන් වැටිලා. සින්දුවක් මම කිව්වේ. වෙලා තියෙන විදියට ඔතනින් නම් පේන හොඳ ෆලෝ ත්‍රූ එකක් තියෙනවා. ඒ වගේම ඌගේ අර මම කිව්වා වගේ ඩිලිවරි සයිඩ් එක කොටයි. කොට වෙන්න අත උඩින් ගේන්න පුළුවන් chance එක ගොඩක් තියෙනවා. චයිනමන්ගේ තියෙන්න ඕනේ අනිවාර්යෙන් තියෙන්න ඕනේ අංගයක් ඒක. ඉතින් ඌට naturally ඒ දෙකම පීටලා තියෙනවා. බෝලේ අනිත් පැත්තට ඒ කියන්නේ ගුග්ලියක් හා සමානව පන්දුවක් දානවද කියලා මට කියන්න අමාරුයි මෙතන ඉඳලා. හැබැයි බැලූ බැල්මට ලොකුවට මට ෆෝල් කරන්න බෑ යාගේ ඇක්ෂන් එක. ඒවල තිබ්බෙම මේ පුනරූපණයක් එහෙම නැත්නම් මේ ස්ලෝ මෝෂන් එකක් සහිත එකක් එහෙම අපිට එවන්න එපා. ප්‍රථමයෙන් හොඳ හැටි පේන්න වන්නම් අපි ස්ලෝ මෝෂන් කරගන්න අපිට අවශ්‍යයි. තියෙන විදියට නම් මම හිතන්නේ ග්‍රිප් කරන පන්දුවේ විදියත් හරි නැචරල් විදියට පික් මේ ග්‍රිප් කරන්නෙත් අපි මම ගොඩක් බ්‍රැඩ් හොග්ග මම ෆේස් කරලා තියෙනවා මම ගාපු කාලේ. ඔස්ට්‍රේලියා කණ්ඩායම ශ්‍රී ලංකාව කරපු මම හිතන්නේ ලෝකේ බී වෙච්ච හොඳම චයිනමන් පන්දු යවන්න. ඔහුගේ ග්‍රිප් එකක් හා සමානව මේ පොඩි එක්කෙනාට තියෙනවා. මෙතන මම බෝලයක් අරන් පෙන්නොත් එම මෙන්න මේ විදිහට ඇඟිලි පළල් කරලා කියන්නේ මේ මහපට ඇඟිල්ලේ තමයි බේස් එක තියෙන්නේ තනිකර. ඒතර අපි ගන්නකොට ස්පින් වෙන්නේ අපි තුන්වෙනි ඇඟිල්ලයි කැමරාවට මම පෙන්නන්නොත් මහපට ඇඟිල්ල මෙතනයි තමයි අල්ල ගන්න ඕනේ. එතකොට ඒ පොඩි එක්කෙනා මට පේන විදියට උඩින්ම මෙතනින්ම එනවා පල්ලයට. ඒ වගේම ඔහුගේ ඉස්සරහටත් වරදක් නැහැ. තා පොඩ්ඩක් වර්ක් කරොත් මම හිතන්නේ ඒකත් උඩ හදා ගන්න පුළුවන්. ඒ වගේම බර යන්නේ ඉස්සරහට අර සයිඩ් එකත් කොට වෙලා බර ඉස්සරහට යන්නේ. ඒ කියන්නේ සයිඩ් ලොකුනොත් එම ඌ යන්නේ පල්ලයට. දැන් මෙතනදී ඔහුගේ තියෙන natural ability එකත් එක මට හිතෙනවා ඌටත් පොඩි දේවල් පොඩි adjustment එකයි කරගන්න තියෙන්නේ. මටත් හිතෙනවා ඌටත් හොඳ අනාගතයක් තියෙනවා කියලා. Right, thank you very much, Farveez Maharoof, of course, super coach for the second edition of the Daraz World Cup Payback series. Going to take a break. We'll be back right after this. Super Coach, brought to you by TrainerKit is Asia's largest and one of the world's top 20 IT training providers with 25 plus years of expertise in 13 countries. TrainerKit specializes in cloud and high-end IT training across top vendors, namely Microsoft, AWS, Google and Cisco. TrainerKit is known among clients for its role-based competencies in analytics, AI, big data, cloud computing, data science, DevOps and machine learning to drive individuals and organizations. Call us on 0722 352 227 or visit our website trainerkit.com. Thank you very much, Callum. Let's go ahead. මේ ඊයේ තරග ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. ඊට පස්සේ මම ඔබගේ අද තරගවදින විකට් ඔබ ක්‍රීඩා කරලා තිබෙන නිසා ඒ පිළිබඳව විමසිය යුතුයි. දැන් ඊයේ තරගෙන් අපිට දෙයක් ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. මොකද බංග්ලාදේශයේ පළවෙනි තරගයේදී ස්කොට්ලන්ත කණ්ඩායම ඇඟට ගත්තේ නැති හින්දා හොඳ හැටි අර සාමාන්‍ය අපි එකිනෙක කතා කරන භාෂාවෙන් ඉල්ලන් කෑවා. දැන් ඊයේ එකත් තා පොඩ්ඩෙන් මිස් වෙනවා ශකීබ්ගේ සහ විශේෂයෙන් නයිම් ෂේක්ගේ මැදිහත් වීම නොවෙන්නට. බංග්ලාදේශය ජයග්‍රහණය කළා. හරි ඔමානයත් මුලින් හොඳ සටනක් දුන්නා. උන් නමුත් අත්දැකීම් මතකම් පැහැදිලිව පෙවුණා. මොකද උන් අර්ධ වෘත්තීය ක්‍රීඩකින් උදේට රැකියාව කළා හවසට තමයි ක්‍රීඩා කරන්නේ. උන් ඒක නිසා පරාජයට ඇතලා දැම්මා.
කාසියවාසිය ජයග්‍රහණය කරපු කණ්ඩායම බංග්ලාදේශයේ 153ක් ලබා ගත්තා. ඒ වගේම ඊයේ දවස සම්පූර්ණයෙන් අපි දැක්ක දෙයක් තමයි මේ මුස්තෆිසුර් රහමාන් ඔහුගේ ජීවිතේ ඔක්කොම ටික කරා ඊයේ. උඩ පන්දුවක් අතෑරියා. ඊට පස්සේ වයිඩ් 8ක් දැම්මා. සහ විකට් 4කුත් ගත්තා ලකුණු 36කට. ඒකෙන් තමයි සම්පූර්ණ ඔමාන් කණ්ඩායම සම්පූර්ණයෙන් වෙනසිලා ගියේ. දැන් මේ තරගයේදීත් දැන් ශ්‍රී ලංකා කණ්ඩායම කවදාවත් මේ කණ්ඩායම් පිළිබඳව අව탁සීරු කරන්නේ තමන්ගේ ප්‍රතිවාදී කණ්ඩායම. මොකද දැන් මේ ඉන්න තත්ත්වෙත් එක්ක දැන් අපි දිගටම ජයග්‍රහණය කළා තියෙනවා. පෙරවරු තරග සිට මේ පළමු තරගයක් දැන් මේකේ ජයග්‍රහණය කරගෙන යන්න අවශ්‍යයි. මේ බංග්ලාදේශ කණ්ඩායමේ හැබැයි මම හිතනවා මේ කලින් කල ක්‍රීඩකින් මාරු කිරීම සහ නායකත්වයේ මාරු කිරීම සම්බන්ධව විශේෂයෙන්ම තමීම් ඉක්බාල් පිළිබඳව දිගටම කතා කළා. ඔහු නොමැතිවීම අපරාධයක් කියලා. මේකෙන් අපිට ගන්න පුළුවන් මොනවද? මම හිතන්නේ කැලුමයි හොඳ දෙයක් පොයින්ට් කරා දිගින් දිගටම තරඟ දිනාගෙන එන එක. ඒක පුරුද්දක්. ජයග්‍රහණය කරන මේ තරඟ ජයග්‍රහණය කරන කියන එක පුරුද්දක් වෙන්න ඕනේ. පෙරදුනාමත් එතනින් පොසිටිව් දෙයක් අරගෙන ඉදිරි තරඟයට දාන එකත් ජයග්‍රහණය කරා යමන මාර්ගයේ සාධකයක් වෙනවා. ඉතින් බංග්ලාදේශ කණ්ඩායමේ තරඟ දෙක ගත්තොත් මම බලපු දෙකේම පීඩනයක් දාගෙන සෙල්ලම් කරනවා වගේ. තමන්ගේ නැචරල් ගේම් එකේ නෙමෙයි සෙල්ලම් කරන්නේ. මම උන්ගේ ඔස්ට්‍රේලියා සමග උන් ගැව්ව තරඟ 5ක සීරීස් එකක් බංග්ලාදේශවල මම කමෙන්ටරි ක්වෙස්චන් ඒ සීරීස් එක වැඩ කරා. මම දැක්ක දෙයක් තමයි විකට් ගොඩක් ස්ලෝ. ඒ කියන්නේ තරඟ විකට් ඒකට බැන්න හැබැයි ඊයේ මම හිතන විචාරකින් ඔව් ඒක හේතුවක් වෙන්නත් පුළුවන් කියලා මමත් හිතන අයකුත් ගොඩක් ස්ලෝ කරලා දුන්නේ. ඒ කියන්නේ මුස්තෆිසුර් රහමාන් බෝලේ ස්ලෝ බෝලේ කැපුවා. අන්න ඒ වගේ තරමකට තිබ්බේ. ඉතින් ඒක සාධකයක් වෙන්න පුළුවන්. මම කියන්න හදන්නේ ඒ සීරීස් එක ශ්‍රී ලංකා කරනකොටයි මේ තරඟ දෙකයි ශ්‍රී ලංකා කරනකොටයි බංග්ලාදේශයේ කොන්ෆිඩන්ස් එක ආත්ම විශ්වාසය ලොකු වෙනසක් මම දැක්කා. වර්ල්ඩ් කප් එකක පීඩනයක් දෝ කියලා ප්‍රශ්නයකුත් මට තියෙනවා. ඒකට තව සාධකයක් වෙන්න පුළුවන් qualifying games. qualifying games කියන්නේ කලුමයි සාමාන්‍යයෙන් normal game එකට වඩා පීඩනය වැඩි. ඒකත් පොඩි කණ්ඩායම් වලට නැති වෙන්න දේවල් නැහැ, ඇති වෙන්න දේවල් වැඩි. ලොකු කණ්ඩායම් වලට නැති වෙන්න දේවල් වැඩි. එතකොට ඉබේම ප්‍රෙෂර් එකක් එනවා. ඒක තමයි මම දැක්කේ අපේ කණ්ඩායමෙන්. ශ්‍රී ලංකා කණ්ඩායමේ හොඳ ගතිගුණ ඒගොල්ලන් කිසිම මට තේරුන්නේ නැහැ නර්වස්නස් එකක්. ඒක අර චකිතයක්. ඒක තමයි ලොකු වෙනසකට තියෙන. හැබැයි මම කැමති නැහැ අපේ කණ්ඩායමේ බෝලින් ලයින්අප් එක ඒගොල්ලන්ගේ බෝලින් ලයින්අප් එක කම්පෙයාර් කරන එකත් මම හිතනවා අපේ සැහැන්න හොඳයි. ඒක පන්දු යන තුන් දෙනාත් ස්පින්නලා දෙන්නත්. ඔවුන්ගේ මම හිතන්නේ ශකීබ් අල් හසන් සහ මුස්තෆිසුර් රහමාන් හැර අනිත් අය බේසික් පන්දු යන තුන් දෙනෙක් ඉන්නේ. ඒ අතින් බැලුවොත් අපිට මිස්ටේකෙම ස්පින්නලා දෙන්නෙක් ඉන්නවා. 140 පාට දාන පාවයක පන්දු දෙන්නෙකුත් ඉන්නවා. ඉතින් අපේ වෙලා තියෙන්නේ මෙන්ටලි මං හිතන්නේ අපි much better prepared බංග්ලාදේශට වඩා. මං දකින්නේ මේ පැත්ත. ඔව්. තනතිල්ලේ ස්වභාවය පිළිබඳව සහ ඊට පස්සේ දැන් ඔබ මේක ක්‍රීඩා කරලා තියෙනවා. එතකොට අද තොරතුරු මොන හරි ගාව තියෙනවා නම් අපිට සඳහන් කරන්න. මට ආරංචි විදිහට තව අලුත් තනතිල්ලක සෙල්ලම් කරන්නේ ගිය තරඟයේ සෙල්ලම් කළේ IPL තරඟයක්ව සෙල්ලම් කරපු නැති ෆ්‍රෙෂ් විකට්. ඒ කියන්නේ අලුත්ම තනතිල්ල. ඒකයි අපි දැක්ක විදිහට පොඩ වේග පන්දය වුණාට පොඩ ඉලිප්පීමක් තිබ්බේ. සමහර පන්දු දෝලණය වුණේ එක හේතුවක්. සමහර විට අද යූස් විකට් එකක් වෙන්න පුළුවන් IPL තරඟයක්. ඒ කියන්නේ IPL අන්තිම සෙල්ලම් කරේත් මම හිතන්නේ සති දෙකක් වගේ කාලයකට කලින්. ඉතින් ඒ කාලයත් අද වෙනතුරු ගොඩ සෑහෙන කාලයක් තියෙනවා විකට් එක අලුත් විදිහට හදාගන්න. අබුඩාබි කියන්නේ සාමාන්‍යයෙන් අබුඩාබි සාජා ඩුබායි කිව්වම කැලුමයි අබුඩාබි මං හිතන්නේ අනිත් තනිල්ට වඩා බැටිං විකට්ස් තියෙන. ඒ වගේම අලුත් බෝලින් උත් පන්දු යවන්නට යම් කිසි දෙයක් උදව්වක් ගන්න පුළුවන් දෝල්ලේ වෙන්න chance එකක් තියෙනවා. ඉලිප්පීමක් තියෙනවා. ඉතින් නව පන්දු හරිම වැදගත්. මම මුලින් කිව්වා වගේ මුලින් පන්දුවට පාර දුන්නත් මුලින් පන්දුවට පන්දු යවුවත් නව පන්දුවෙන් ප්‍රයෝජනයක් ගන්නව නම් සෑහෙන දුරක් යන්න පුළුවන්. තනනිල්ල හොඳ තනනිල්ලක් ඒ වගේම ග්‍රවුන්ඩ් එකත් ලොකු ග්‍රවුන්ඩ් එකක්. හැමතිස්සෙම 6-4ම ගැනම හිතන්න හොඳ නැහැ. ගොඩක් දෙකේව තියෙනවා. දූලා ගහන්න ඕනේ ක්‍රීඩාංගණයක්. සාජා ගත්තොත් එහෙම ග්‍රවුන්ඩ් එක පොඩි දෙකේව ගහන්න හරිම අමාරුයි. ලොකු පාර තමයි ගහන්න හිතෙන්නේ. මැතර බැට් ගන්න ගියම ලයින්ස් දැක්කම අපිට හිතෙන්නේ ලොකු පාර ගන්න. අබුඩාබි වල සෑහෙන ලොකුයි. ඒතර ගේම් එක වෙනස් කරන්න ඕනේ. ඒක තමයි අත්දැකීම් කියලා මම කිව්වේ මුලින්. මේ වගේ සිටුේෂන් එකේදී අත්දැකීම් භාවිතා කරලා තරගෙන් තරගයට අපේ ටැක්ටික්ස් වෙනස් කරලා ඔපොසිෂන් කණ්ඩායම හැටියට මේ ටැක්ටික්ස් වෙනස් කරන එක තමයි වැදගත් මේ කණ්ඩායම. ඉතින් අපේ පැත්තට ඔක්කොම තියෙනවා. ශ්‍රී ලංකාව පැත්ත හැම වෙලේම තියෙනවා කොන්ෆිඩන්ස් උත් තියෙන. ඒ වගේම අයර්ලන්ත කණ්ඩායමත් තරගයක් ජයග්‍රහණය කරලා ඉන්නේ. හැබැයි කරට කරගත්තොත් මම හිතන්නේ අපි සෑහෙන උඩින් ඉන්නවා. හැබැයි කිව්වා වගේ තමන්ගේ නැචරල් ගේම් එක අපිටම ශ්‍රී ලංකන් බ්‍රෑන්ඩ් එකක් ශ්‍රී ලංකන් ෆ්ලෑග් එකක් තියෙනවා අපිට.
ඒ බ්‍රෑන්ඩ් එකටයි ෆ්ලෙයර් එකටයි අපි සෙල්ලම් කරොත් මම හිතන්නේ මේ කණ්ඩායම් දෙකට අපිට ලඟ වෙන්න පුළුවන් කියලා. Maha, just a quick one. Previously in the last few years or so, for example, if you take a look at from the time of Arjuna Ranatunga, etc., there was a tendency that we always like to chase. It doesn't matter what happens, it doesn't matter what the pitch is, irrespective of the fact that we win the toss or lose the toss or whatever, we always had that affinity to chase. Now, you said that Sri Lanka obviously has a very strong bowling lineup, and also we're looking at completely different situations. We're also possibly looking at due conditions setting into play. And what would they most probably do, considering we have a better bowling lineup than, of course, unsettled batting? There's a lot to play around with. If Sri Lanka loses the toss and have been obviously sent in to bat first, will that be a disadvantage to the current lineup right now? I mean, to start with that, what I can tell you is, Shaq, that due will play a huge role in this World Cup. Right. So most of the teams will most likely, as you said, would love to chase. Right. But is that our strength? Exactly. No. Right. Our strength is our bowling, and you look at our past records, especially in the last probably 6 months. You take a look how many games we won and how we have won. Right. We have defended the score, but we are forced in these conditions to chase. That's not our A game. We are playing our B game. Right. Why we doing that? Because of the due. So we are playing for the condition. So there's a very tricky situation when you have a strength and you're playing against it because of the condition. So that's where the openers, as I said, and the number 3 has to give a good start when you're chasing down scores, right? Even Ireland, if they win the toss, I'm pretty sure they will bowl first as well, because they understand the latter part is going to be hard to grip the ball. So it's a bit of a tricky, dicey, whatever names you could call it. But if you ask me, simply what's our strength is bowling. If conditions are great for cricket, no due at all. It's all about batting first, putting runs on the board, and you trust your bowling attack to defend that. Rightio then, just a few more minutes left right here on the Daraz Payback series. We're going to quickly get into another segment, our final segment of the show today. And Samir Yunus, as you know, has been traveling around the UAE, been in Dubai, been in Abu Dhabi right now. Is hopefully going to be settled in Sharjah, depending on Sri Lanka's progress from this point onwards. But here he is, traveling around the UAE and giving us this particular content. Amusing travel, brought to you by Mulu lokema vela undu yati kuru api alagane and punji tharu apita set when fit when visituru me perfect fit tek maru Moose, the perfect fit. One might be forgiven to assume that the UAE can be a very boring country to visit given the vast areas of desert land that these regions have. At least until you've done this. So today we are on our way to desert safari, which is apparently a must-do when you're here in UAE, especially here in Dubai. And they say if you've come to UAE and not done a desert safari, then your entire trip was apparently a waste. Let's take a look at what it's like. Before we got to the actual dunes, we were taken to an area to try out some quad biking. When you come for desert safari in UAE, which is extremely famous, you start with a ride on the quad bike. This is extreme fun, it's awesome, and it's in the middle of a desert. I'm gonna go, bye bye! And then it was time to hit the deserts in our 4x4 vehicle and bash in the dunes with a very skillful driver.
Eventually, we come to rest at a camp in the desert that will host a range of activities and shows, followed by a barbecue dinner. So after you're done with the quad biking and the dunes on which the car takes you really fast and on top and down the slopes, then you end up coming to this little camp where you have nice little floor seats and a little stage. There's unlimited soft drinks and water available for free. It's part of the package. And then there, of course there's a barbecue dinner waiting for you. Other than that, it looks like a beautiful place. Just check this out. Sun is about to set. It's going to be a beautiful view from here, obviously. This is our table where we're seated. There's a few counters here just to show you. Over there you can have your shisha. Then there's the toilets at the back. Obviously there are the juice counters and stuff like that. As I said, water and drinks are unlimited and free. So if you're looking to drown your thirst, this is the place to come and basically have a lovely evening for yourself. Amusing travel, brought to you by Mulu lokema vela undu yati kuru api alagane yanne punji punji tharu apita set venna fit venna visituru me perfect fit tek maru Moose, the perfect fit. හොඳයි අපි ප්‍රාර්ථනා කරමු සමීට රාජකාරී කරන්න ආපහු වෙන්න ලැබීවා කියලා නේ පොඩ්ඩක් දැන් අර පිනිච්චේවත් එක්ක සමාට එතන නතර වෙන්නත් ඉඩ තියෙනවා නේ හොඳයි මහා මේ පන්දුවේ ඔබගේ අත්සන අපිට අවශ්‍යයි අපේ ඡායාග්‍රාහකින් වෙනුවෙන් ලබා දීමට එතකොට ඔය අතරේ කියන්න දැන් මේ අලුත් තනතුර සුබදායක විස්තර විචාර කලාව ජාත්‍යන්තර විස්තර විචාර කලාවට ගිය අලුත්ම සාමාජිකයා ෆර්විස් මහරූෆ් නවේසිංහ රසලානල් ඉස්සෙල්ලාම ජාත්‍යන්තර විස්තර විචාරයට ගියේ බන්දුල වර්ණපුර. ඊට පස්සේ සාලිය හංගම රංජිත් ෆර්නෑන්ඩෝ රසලානල් ජහන් මුබාරක් රනිල් ලබේනායක දැන් ෆර්වේෂ් මුෂාරෆ් කියලා මට මතකයි කිව්වා ඒක අවස්ථාවකදී අපි විස්තර විචාරකෙක් ඔබ ක්‍රීඩා කරන පළවෙනි තරගයේදී මේ පාකිස්තාන් ජනාධිපතිවරයාගේ නම පස්සේ තමයි අපි හදාගත්තා. දැන් මහරූෆ් ඉතින් කවුරුත් දන්නවා ඊට පස්සේ. ඉතින් මොකද අලුත් තනතුර? ඔව් මම ගොඩක් එන්ජොයි කරනවා. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාව වගේම විස්තර විචාරය කියන්නේ ටක් ගාලා ඉගෙන ගන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මම හරි වාසනාවන්තයි රංජිත් ෆර්නෑන්ඩෝස් මගේ එකම ක්ලබ් එකේ. ඉතින් මට මේ මුලින්ම ආරාධනාව හම්බෙච්ච වෙලාවේ මම උත් සමග සෑහෙන වෙලාවක් මේ ගැන කතා කරා ඉගෙන ගත්තා වර්ක්ෂොප් එකක් කරා. ඉතින් ඒ පටන් ගත්ත ගමන කර්මයි මම හිතන්නේ සෑහෙන දුරක් මම ඇවිල්ලා තියෙනවා දැනට. ඉතින් ඉදිරියටත් මම බලාපොරොත්තු වෙනවා මේ ලයින් එකෙන් ඉදිරියට යන්න කියලා. ඒකත් මම දකිනවා මට ජනතාවට ක්‍රිකට් ලවිං පබ්ලික් එකට ගොඩක් ඉන්සයිඩ් ඉන්ෆර්මේෂන් දෙන්න පුළුවන්. ක්‍රිකටින් කියන්නේ ක්‍රිකට් ඉන්සයිට්ස් විශේෂයෙන් කමෙන්ට් කරන කොටයි මේ වගේ කතා කරනකොට ඉතින් වැදගත් වන්නේ බේසික් දේවල්. හරිම පොඩි මම ප්‍රසන්ට් එකේ ක්වෙස්චන් ඔයගොල්ලන් දන්නවා බේසික් දේ හරි වැදගත්. ඉතින් මම හිතන්නේ මමත්
බේසික් එකෙන් පටන් අරගෙන මූලික සිද්ධාන්ත පටන් අරගෙන මම ඉතින් මගේ දැනුම මට මම වචන වලින් දාලා මම ජනතාවට ඉදිරියට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔව් ක්‍රිකට් ගහන්න පුළුවන් ඔක කියන්න තමයි හරියට බැරි හුඟක් අයට. ඒක වෙලා තියෙන කැලුමයි දැන් අපේ ගොඩක් හොඳ ක්‍රීඩකයෝ හොඳ පුහුණුකරු වෙන්නත් ඒක හේතුවක් ඒකනේ. කියන්නේ කමියුනිකේට් කරන සංවිධානය කරන්න yes. ඉතින් මේකෙදිත් අපි දකින දේ කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක කතා කරත් ඒක අපි එක්ස්ප්ලেইন කරන්න පුළුවන් වෙන්නත් ඕනේ. කරපු දේ කියන්න පුළුවන් වෙන්න ඕනේ. අනිවාර්යයෙන්. ඉතින් මේ ඔක්කොමඩ මුල මම හිතන්නේ රංජිත් සර් මම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ මට මාත් එක වැඩ කළා මට ඒ ආත්ම විශ්වාසය මුලින්ම දීලා මම හිතුවේ නෑ මුලින්ම මට මේක කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් පොඩි කාලයක් ඇතුළත මට සෑහෙන ගමනක් එන්න මූලික හේතුවක් වුණේ අපේ රංජිත් සර්. අනිවාර්යෙන්ම එකම ජාත්‍යන්තර විශ්වවිද්‍යාලයේදී අපි දැක්ක තව කීප දෙනෙක් මතක් කරන්න ඕන කුමාර සංගක්කාර මහේල් ජයවර්ධන ඊට පෙර ආතු අරවින්ද ඩිසල්වා වගේ අය සනත් ජයසූරිය අනිවාර්යෙන් මේක විශාල සතුටක් මොකද ඒක තරමක් කුවේර වෘත්තියක් නේද අනිවාර්යෙන් කුවේර කියන එක දන්නවද තේරුම මොකක්ද කුවේර කියන එක මම හાર્ඩ් වර්ක් කියලා මං හිතන්නේ නෑ හොඳට හොඳට සල්ලි හම්බෙන වෘත්තියක් ඔබට වැඩියෙන් ලැබේවා වැඩි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මොකද ඉදිරියේ තියෙනවා ඊටමත් කාර්යබහුල අනාගතයක් ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රමුඛම ලෝකය කොවිඩ් වසංගතයේ නිමාවට පත් වෙලා දැන් වසන්තය ඇවිත් තිබෙන්නේ සියලුම දෙනාම එන්නත් කරණය කරගෙන නම් අනිවාර්යෙන් තරග නරඹන්න මෙහෙත් ඊට ප්‍රස්තාව තිබුණා ඒක විශේෂයෙන්ම සඳහන් කළ යුතු එන්නත් කරණයෙන් දැන් අපි 80%ක් ආවරණය කරලා ඉවරයි. හොඳයි අද දවසේ මහාට අපගේ ස්තුති පිරිනමන ගමන් අපි ඊළඟ දවස කවද්ද සහ ඊළඟට අපි මොනවද කරන්න කියලා කියයි. ඔබට බොහොම ස්තුතියි අපිත් එක්ක මේ කාල සමයේදී රැඳී සිටියට Payback සමග ෂැක් ඔබට අවස්ථාව. Yeah, so while Farveez obviously is signing the ball, I think we also need him to actually sign this bat for us on the show. All these souvenirs given to our wonderful viewers. Thank you so much, ladies and gentlemen, for being a part of the Daraz World Cup Payback series. Thank you very much to Daraz on the show with us, Bristol Institute of Business Management and Livguard. Thank you, ladies and gentlemen, for being a part of the show. It's a very important game today. Sri Lanka taking on Ireland. Sri Lanka wins this match. We're at the top of the group. And our next match, of course, is on Friday. We'll be back on Dialogue TV Channel 1, back on our PodHUB platforms, once again on Friday at 2 o'clock. Till then, all the very best to the Sri Lankan cricket team. Thank you very much for watching and have yourself a wonderful evening. Daraz World Cup Payback with Bristol and Livguard is a concept and production by PodHUB. Live from the Cricket Club Cafe. Official travel partner, Classic Travel. Official website partner, Quickwire. Official TV partner, Dialogue TV. Daraz World Cup.